අයිබුවන් සුබූදෑසනක් වාසනාවන්ත දවසක් යහපත් දවසක් වේවයි කියලා හැමෝටම හදබතින්ම ප්‍රාර්ථනා කරනවා. ඕනම කෙනෙක් ධර්මය වාසභවන කරගන්නවා නම්, ධර්මයේම ඇලෙනවා නම්, ධර්මය නැවත නැවත මෙනෙහි කරනවා නම්, එය සිහි කරනවා නම්, කිසි කෙනෙකු සද්ධර්මයෙන් ඔබ පිරිහෙන්නේ නැහැ. ඔබට පුළුවන්කමක් ලැබෙනවා. ඔබට ධර්මයේ පිළිබඳ ඒ ධර්ම ඥාණය එකතු කරගන්නට පුළුවන්කමක් ලැබෙනවා. ඔබට මතක ඇති, අපි සෑම පොසොන් පොහොයකම අපේ හිරු ශ්‍රද්ධාභි වන්දනා වැඩසටහන අපි සෑම වසරකම කරා. ඔබට මතක ඇති අලු විහාරය, කතරගම මෙයාදී ස්ථානවල, පූජනීය වූ ස්ථානවල අපි පැවැත්වූ හිරු ශ්‍රද්ධාභි වන්දනා වැඩසටහන පිළිබඳව. මෙවර හිරු ශ්‍රද්ධාභි වන්දනා වැඩසටහන තිසමහාරාමේදී පැවැත්වීමට, ඓතිහාසික තිසමහාරාම පුදබිමේදී පැවැත්වීමට අපි සියලු කටයුතු සූදානම් කරලයි තිබෙන්නේ. ඉතින් මේ සූදානම් වෙන්නේ ඒ සියලු කටයුතු එලෙස සූදානම් වෙද්දී ඒ පිළිබඳව කතා බහ කරන්නට බොහොම ගෞරවයෙන්, ඒ වගේම නමස්කාර පූර්වකව අපි මේ වෙලාවේ මැදිරියට කැඳවා ගත්තා තිසමහාරාම සඳගිරි උභය රාජමහා විහාරාධිපති මාතර කන්දබඩපත්තුව ඇතුළු හම්බන්තර පළාතේ ප්‍රධාන සංඝනායක අවසරයි අපි හාමුදුරුවනේ ආචාර්ය දේවාලයේගම ධම්මසේන මහානායක ස්වාමින් වහන්සේව මේ පිළිබඳව කතා බහ කරන්නට වහන්සේව ගෞරවයෙන් පාද නමස්කාර පූර්වකව පිළිගනු ලබනවා. නායක හාමුදුරුවනේ, මම ඉස්සලම දැනගන්නට කැමති මේ හිරු ශ්‍රද්ධාභි වන්දනා මෙවර මේ වැඩසටහන පිළිබඳව, තිසමාරාමේ පැවැත්වීම පිළිබඳව අපි ඉස්සල වහන්සේගේ අදහස පිළිබඳව දැනගන්නට කැමතියි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. හිරු මාධ්‍ය ජාලයේ සභාපති රෙනෝඩ් සිල්වා මහත්මයාගේ සංකල්පයක් අනුව හිරු ශ්‍රද්ධාභි වන්දනා ආගමික වැඩසටහන වාර්ෂිකව සිදු කරනු ලබන වැඩසටහනක්. ඉතාමත්ම අගය කළ යුතු කාලානුරූප ආගමික වැඩසටහනක්. මේ වර්ෂයේදී ඓතිහාසික තිස්සමහාරාම රාජමහා විහාරස්ථ ඒ පූජා භූමියේදී සිදු කිරීමට උතුමා ප්‍රධාන හිරු මාධ්‍ය ජාලය කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ අනුව අංග කීපයකින් ඒ හිරු ශ්‍රද්ධාභි වන්දනා වැඩසටහන ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ශාසනාවතරණය වැඩසටහන යටතේ කුලදරුවන් පැවිදි කරලා ඒ අයට වාර්ෂිකවත් ඒ හැම දෙයක්කින්ම අනුග්‍රහය දක්වලා අධ්‍යාපනය ලබා දීලා ගුණගරුක ශීලවන්ත ඥානවන්ත පැවිදි පරපුරක් ඇතිකිරීමට එතුමා ඉතාමත්ම ශ්‍රද්ධාවෙන් යුක්තව, ශාසනික හැඟීමෙන් යුක්තව කටයුතු කරන වැඩසටහනක් වශයෙන් හඳුන්වන්න පූජාවක්. ඒ වගේම චෛත්‍යරාජන් වහන්සේ වටා කලා ශිල්පීන් 250ක් සම්බන්ධ කරගෙන අසිරිමත් මහා සද්ද පූජාවක් පැවැත්වීමටත් හිරු ශ්‍රද්ධාභි වන්දනා වැඩසටහන යටතේ ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම එදිනම ඒ පැවිදි කිරීමේ මහා පින්කම සිද්ධ කරන අතරම 259ක් මහා සංඝරත්නයේ විශේෂ මහා දානමය පින්කමක් සිදු කිරීමටත් කටයුතු සිතාන් කළා තියෙනවා. ඒ වගේම සුවඳ පූජාවක් චෛත්‍යයට පූජා කිරීමට එය කටයුතු සූදානම් තියෙනවා. ඒ වගේම වැඳ පුදා ගැනීම සඳහා සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේලා දෙනමක් පූජා කිරීමට එම වැටතටහන යටතේ පිළිල කරනවා ඒ මහා පින්කම සඳහා. ඒ වගේම කාංචුක පූජාවක් පාත්වීමෙන් රටට සහ අධිෂ්ඨාන පූජාවක් පාත්වන සෙත් පතල සියලු දෙනාටම මේ ආගමික වැඩසටහන යටතේ මේ මහා පින්කම සිදු කරන්නේ මේ මාසයේ යෙදෙන ජුනි 16 වෙනි දින උතුම් පොසොන් පුරපසළොස්වක් පොහෝ දවස. පොසොන් පුරපසළොස්වක් පොහෝ දවස මේ රටේ ඉතාමත්ම වැදගත් සිදුවීමක් සිදුනේ මහින්දාගමනයේ. මේ මහින්දාගමනය නිසා මේ රටේ අමුතුම මහා සංස්කෘතියක් ඇති වුණා. ඒ
මිහිඳු මහ රහතන් වහන්සේ මේ රටට බුද්ධ ධර්මය පිහිටවීමත් ශ්‍රී මහා බෝධීන් වහන්සේ ඒ වැඩම කරවීමත් නිසා මේ රටේ සෑමාංශයෙන් ගෘහ නිර්මාණ මෙතුළු ඒ ශාසනික දියුණුවක් ඇතුවෙලා මේ රට ධර්මද්වීපයක් ඒ වගේම ධාන්‍යාගාරයක් බවට පත්වෙලා තිබෙන අවස්ථාවකයි. නොයෙක් හේතු මේ රටේ ඒ පරිහානිය ඇති වුණා. එනිසා මේ තිස්මහරාම චෛත්‍යරාජන් වහන්සේ එදා කාවන්තිස්ස මහරජතුමා විසින් කරවන ලද චෛත්‍යරාජන් වහන්සේ නමක්. මේ චෛත්‍යරාජන් වහන්සේ කාලයාගේ ඇවෑමෙන් විදේශීය ආක්‍රමණ නිසා ජනශූන්‍ය බවට පත්වෙලා මේ ප්‍රදේශ වල් බිහි වෙලා ගියා. ඒ අනුව මේ චෛත්‍යරාජන් වහන්සේ වර්ෂ 1853 වේපතිර සුමන නම් හාමුදුරන් වහන්සේ නමක් මහා ගණකලෑබේ ඇවිල්ලා මේ චෛත්‍යරාජන් වහන්සේ සොයාගෙන අවුරුදු 16ක් මේ මහා පස්කන්ධ චෛත්‍ය ගරා වැටි තිබිච්ච චෛත්‍ය එලිපෙහෙලි කළා. 1873 මේ චෛත්‍යරාජන් වහන්සේගේ ගර්භයේ වැඩ අවසන් කරලා උන්වහන්සේ අපවත් වුණා. ඊට පසුව වර්ෂ 1900 හතරැස්කොටුව කොත කොත් කැරැල්ල ඒවා සකස් කරලා මේ කොත් වහන්සේ නමක් සකස් කරලා චූඩාමානික්යක් බොහිමියාව කියන රටෙන් ගෙනල්ලා 1900 පොසොන් පුරපසළොස්වක් පොහෝ දවසේ උත්සවාකාරයෙන් ඒ කොත පැලැන්දීමේ මහා පින්කම සිදු. එදා පටන් ඒ අනුව පන්දම් පත්තු කරමින් නොයෙක් සුවඳුම් පූජාවන් පත්තු කරමින් චෛත්‍යරාජන් වහන්සේ ප්‍රදක්ෂිණා කළා. ඒ උතුම් පුණ්‍යෝත්සවය වෙනුවෙන් තුන් සරණ කියාගෙන ශ්‍රද්ධාවෙන් යුක්තව ඒ අනුව මේ පෙරහැරක් වශයෙන් අද විශාල නැටුම් කණ්ඩායම් උඩරට පහතරට සබරගමු ඒ සම්ප්‍රදාය නියෝජනය කරමින් මහා කලා මංගල්‍යයක් විතර දකුණේ පැවැත්වෙන මහා පරිහර මංගල්‍ය මේ මාසේ මේ 14 චෛත්‍ය මළුවේ ප්‍රදර්ශනය කරන ඒ පෙරහැර මංගල්‍ය චාරිත්‍රානුකූලව සිදුවෙච්ච හැටියට ඊට පස්සේ දෙවැනි දවසේ 15 දින වීදි සංචාරය කරනවා. පෙරහැර අලියතුම් 15ක් ප්‍රයත්න ප්‍රමාණය සම්බන්ධ කරගෙන ජුනි 16 දින පොසොන් පුරපසළොස්වක් පොහෝ දවසේ රාත්‍රී 9ට පමණ යෙදෙන සුබ නැකත් අනුව මේ පෙරහැර වීදි සංචාරය කරනවා. ඒකම විශේෂයෙන් සඳහන් කරන්න ඕන මෙවර හිරු මාධ්‍ය ජාලයෙන් හිරු FM එවැගේම හිරු TV මාධ්‍ය ජාලයෙන් පෙරහැර සජීවව විකාශනය කිරීමට කටයුතු සූදානම් කරලා තියෙනවා. ශාසනාවතරණ වැඩසටහන අපි හාමුදුරනේ මූලිකව මතක් කිරීමක් කරා ඔබ වහන්සේ. එතකොට අපේ සභාපතිතුමන්ගේ මූලිකව අනුදැනුම සහ ඒ මඟ පෙන්වීම යටතේ තමයි මේ සියලුම කාර්යයන් සිදු වෙන්නේ. දැන් වසර කිහිපයක් පුරාවටම කුලදරුවන් සාසනයට පූජා කිරීමේ කාර්ය සිදු කරනවා අපේ හාමුදුරුවනේ. අපි මේ පිළිබඳ අපි ඔබ වහන්සේගේ මඟ අදහස දැනගන්නට කැමතියි. ශාසනයට කුලදරුවන් එකතු කිරීම අපේ සභාපතිතුමා දියත් කරන මේ වැඩසටහන මේ කාර්ය කොයිතරම් උතුම් කාර්යයක් බවට පත් වෙනවද අපේ හාමුදුරුවනේ? ඒත් වශයෙන්ම පුංචි පවුල් රත්නම් කියන සඳහස මේ රටේ අවුරුදු කීපයක ඉඳලා කුමන්ත්‍රණකාරීව සිදුවෙච්ච සිදුවීමක්. ඒ නිසා අපි විශේෂයෙන්ම සිංහල බෞද්ධ දරුවන් පවුල්වල ඒ දරුවන් මැති වුණා සොයාගන්න පැවිදි කිරීමට ඉස්සර නම් 7-8 දෙනෙක් පවුලක හිටියා. එහෙමයි හමුදාවට බැඳෙන්නේ නොයෙක් කාර්යවලට ශාසනයට දරුවෙක් ඔය විදිහට පූජා කරන දරුවෝ හිටියා. එහෙම අද අම්මලාට පූජා කරන්න ඕනුණත් දරුවෝට දෙන්න විදිහක් දෙන්න විදිහක් සද්ධාව තියෙනවා දෙන්න විදිහක් නෑ.
ඒ ආර්ථික ප්‍රතිපත්තිය අධ්‍යාපනයේ මේ ප්‍රතිපත්තිය නිසා යම් කිසි ආකාරයකට අපේ මේ දරු පරපුර නැති වුණා. එහෙම ඒ වගේ අවස්ථාවක අපේ සභාපතිතුමාගේ සංකල්පය ඉතාමත් වැදගත් වෙනවා. මේ පැවිදි කිරීම ඉතාමත්ම කාලෝචිත ක්‍රියාවක්. ඒ අයගේ මොනහරි මේ සභාපතිතුමා ඒ අය පැවිදි කළා සෑම දෙයකින්ම අනුග්‍රහය දක්වනු. අධ්‍යාපනය ඇතුළු අධ්‍යාපනය මෙම දක්වනු. ඒක ඉතාමත් වැදගත් ශාසනික වශයෙන් කවුරක් කල්පනා කරන හාමුදුරුන්ට විතරක් මේක බාර දීලා ඉන්න අවස්ථාවක මේ ශාසනය අරගෙන යන්න කියලා මේ වගේ දේවල් කිරීම ඉතාමත් මේ වැදගත් පික්කමක්. මේ ශාසනයේ පැවැත්ම දායකයන් මත සිදුවෙන දෙයක්, උපාසක උපාසිකාවන් මත සිදුවෙන දෙයක්. ඉතින් මම හිතන්නේ අපි සභාපතිතුමන් මේ කරන්නවූ මේ කාර්යයේ වටිනාකම, සෑම වසරකම කරන්නවූ මේ කාර්යයේ වටිනාකම ඉතාමත් ඉහළයි කියන කාරණාව මේ අවස්ථාවේ මම හිතන්නේ ඔබ වහන්සේ මතක් කරා හා සමානව කියන්නට කැමතියි. හිරු ශ්‍රද්ධාභිවන්දනා වැඩසටහන තිස්සමහාරාම ඓතිහාසික තිස්සමහාරාම පුදබිමේදී පැවැත්වෙනවා. ඉතින් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් කියන කාරණාව මතක් කරන්න කැමති. පරියාපත්ති ධර්මය අසා, ඒ වගේම බුද්ධ දේශනාව අසා බොහොම ඔබේ අද එදා දවස ශ්‍රද්ධාවෙන් යුක්තව ගත කරන්න පුළුවන් වටිනා කියන කාලයක් බවට පත් වේවයි කියලා අපි හැමෝම හදවතින් ප්‍රාර්ථනා කරනවා. අද දවසේ මේ කාර්යයන් පිළිබඳව කතා බහ කරන්නට තිස්සමහාරාම සඳගිරි උභය රාජ මහා විහාරාධිපති මාතර කන්දබඩ පත්තුව ඇතුළු හම්බන්තර පළාතේ ප්‍රධාන සංඝනායක අවසරයි අපේ හාමුදුරුවනේ ආචාර්ය දේවාලිගම ධම්මසේන මහානායක ස්වාමින් වහන්සේට බොහෝ පින් අපේ හාමුදුරුවනේ අද දවසේ අපි වෙනුවෙන් අපේ කරුණා වෙනුවෙන් මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳව අපි නම් සූදානම් වෙනවා. කෙටි විරාමයක් ගන්න. විරාමෙන් අනතුරුව අපි නැවතත් සම්බන්ධ වෙමු. ච්චරි කද අපි කොහොමද එන්නේ එන්න මං ඔයාව ටීවී එකේ දැකලා තිබුණාට අදනේ හම්බුනේ මේක ඕගලන්ගේ ගේ කියලා හිතාගන්න ඕගලන්ට පුළුවන් මෙතන රෙස්ට් කරන්න ආයුබෝවන් සුබම සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා අද බ්‍රහස්පතින්ද දවස බ්‍රහස්පතින්ද දවසේ සාමාන්‍යයෙන් මේ වගේ වෙලාව වෙන් වෙන්නේ මොන වගේ හේතුවකටද කියලා ඔබ දන්නවනේ ඉතින් පොන්චි ඉංගියක් අපි අපට ලබලා දුන්නා ඉඟි ඔස්සේ දැන් ඔන්න බලාගෙන ඉන්නවා මොන වගේ කතා බහද්ද මේ ආරම්භ වෙන්නේ කියන එක. ඉතින් අද දවසේ අපි ඇවිල්ලා ඉන්නේ ඇගේ නිවසට. ඇය අපේ රටේ සිටින ප්‍රවීණ ආදරණීය බොහොම සුන්දර චරිතයක්. මම ආයෙත් අලුතෙන් හඳුලා දෙන්න ඕනේ නැහැ. ඇය තමයි මේ ඉන්නේ දිල්හානි අශෝකමාලා ඒකනායකව මුළු රටම ආදරය කරනවා. ආයුබෝවන් සුබදාසනක්. ආයුබෝවන් සුබදාසනක්. ඔබේ නිවසට අද පැමිණියේ පුංචි පිළිසඳරක නිරත වෙන්න. මොකද හේතුව මම අර ආරම්භයේදී කිව්වා වගේ ඔබ අපිට වටිනා කියන සම්පතක් නේ 1988 න් සිනමා දිවියට පය තබන ඔබ ඊට පස්සේ වර්තමානය වෙන විට හැම දිනාගේම ආදරයට ලක් වෙච්ච බොහොම ආදරණීය චරිතයක් බවට පත් වෙලා හමාරයි. හමාරයි. ඉතින් මම කැමති අතරම දැනගන්න දැන්
එදා ඉඳන් අද දක්වා මේ ආපු ගමන් මාර්ගයේ තුල දිල්හානි අශෝකමාලා ඒකනායක කියන මේ ආදරණීය චරිතය රට වෙනුවෙන් කලාව තුල කොයිතරම් දුරට කැපවීමෙන් කටයුතු කරාද? ඒ ආපු ගමන් මාර්ගයේදී ආපස්සට අපි හැරිලා බැලුවොත් කොහොමද දැනෙන සතුට? හැරිලා බැලුවොතින් මට තියෙන සතුට මගේ ගමන් මාර්ගය ගැන. ඒ කියන්නේ මම ඒ කියන්නේ කිසිම දෙයක් දන්නේ නැතුව සිනමාවට ඇවිල්ලා ජීවිතේ ආවේනික වූ චරිතයක් ගොඩ නැගුවා. මම දිල්හානි කියලා කිසිම අනුකරණයක් නෙවෙයි. ඒ කියන්නේ මටම ආවේනික වූ, කියන්නේ මගේ රඟපෑම්ද, නර්තනයද, මගේ ගති ලක්ෂණද සියල්ල ආවේනිකයි. ඉතින් ඒ නිසා මම සතුටුයි. මම කියලා තනිකර එක්කෙනෙක්ව මම ගොඩ නගලා තියෙනවා. ඉතින් ඒ ගැන සතුටුයි. දැන් මේ විදිහට අපි මේ කතා බහ කරද්දී දැන් ඔබතුමිය 1988 මුලින්ම සිනමාවට ප්‍රවිෂ්ඨ වෙනවා කියලා මම ආරම්භයේදීම කිව්වේ. දැන් 88 මේ සිනමා ශාස්ත්‍රයට ප්‍රවිෂ්ඨ වෙන්න පාර කැපුණේ කොහොමද? කොතනද මේ ජීවිතේ හැරවුම් ලක්ෂය බවට පත් වෙන්නේ කලා ක්ෂේත්‍රය තුළ? ඇත්තටම පාර කැපීම පාරේ යනකොටමයි සිද්ධ වුනේ. මොකද පාරේ යනකොට මාව දැකලා යසපල්ත නානක්කාර මහත්මයා තමයි ඇවිල්ලා අඳ ගැහුවේ මේ බයිස්කෝප් එකකට සම්බන්ධ වෙන්න කැමතිද කියලා. ඉතින් ওই විදිහට තමයි මගේ සිනමා ගමන අහම්බයක් විදිහට ආරම්භෙන්නේ. දැන් මේ කාල සීමාවේදී නිකමටවත් යසපල්ත නානක්කාර මහත්මයා ඇවිල්ලා කතා කරන්න කලින් සිනමාව පිළිබඳ බලාපොරොත්තුවක් හිතේ කොනකවත් තිබ්බද නැද්ද? නිළියක් වීමේ බලාපොරොත්තුව හිතේ කොනකවත් තිබුණේ නැහැ. මොකද මගේ බලාපොරොත්තුව තිබුණේ නර්තනය පැත්තෙන් ඉදිරියට යන්න. මගේ ඉතින් ඒ කාලේ නිළියක් වෙනවා කියන එක අද කාලේ තරම් ලේසි පාසුත් නැහනේ. එහෙම මේ එකපාරට නිළියෝ අද වගේ බිහි වෙන්නේ නැහැ. එතකොට ඒක තියෙන බැරෑරුම්කම මම පුංචි වුණාත් මට හිතුණා මාල්නි ෆොන්සේ කාලා වෙන එක මං හිතන්නේ හරිම අමාරු වැඩක් කියන එක. අපිත් හරි ඈත ඉඳලා නේගලොන් දිහා බැලුවේ. ඒ නිසා මං එච්චර ලොකු සිහිනයක් දැක්කේ නැහැ. ඒකට මතකයි ඒ කාලේදී මොනවා හරි නේ පර්මාදර්ශී චරිතයක් දැන් සිනමාවට ඒ කාලේ බොහෝ දෙනෙක් ආදරේ. සිනමාව හරිම ඉහළ තැනක තිබිච්ච කාලයක් නේ ඔය 1980 ගණන් කියන්නේ. ඒකට තිබ්බද පර්මාදර්ශී චරිතයක් සිනමාවේ බොහොම වීරවරියක් කියලා කවුරු හරි? ඒ කාලේ ඔව් ඒ කාලේ අපේ අම්මලාගේ දැන් මේ අම්මගේ ආසාවත් එක්ක තමයි මගේ වීරවරියත් බිහි වෙන්නේ. මොකද අපිට චිත්‍රපටි බලන්න වෙන්නේ හරි අඩුවෙන් ඒ කාලේ. එතකොට වැඩිපුර බලන්නේ අපේ අම්මා මාල්නි ෆොන්සේකා ඉන්න චිත්‍රපටි. එතකොට નિરાයාසයෙන්ම මාල්නි ෆොන්සේකා තමයි මගේ වීරවරිය වෙන්නේ. ඉතින් ඒක දැන හෝ නොදැන ඉතින් ඇය වීරවරියක් තමයි. මොකද දැන් මේ විදිහට ගත්තොත් එහෙම දැන් සිනමා ක්ෂේත්‍රයට ප්‍රවිෂ්ඨ වෙලා සිනමා ක්ෂේත්‍රය තුළ බොහොම හොඳ චරිත නිරූපණය කරමින් වර්තමානයේ දක්වා ආපු ගමන් මාර්ගය තුළදී මේ සිනමා ක්ෂේත්‍රයේ එදා මෙදා තුර සිදුවෙච්ච වෙනස්කම් පිළිබඳව කොහොමද අදහස? දැන් අපි ගත්තොත් එහෙම තාක්ෂණික අතින් සෑහෙන දියුණුවක් ඇවිල්ලා තියෙන ලෝක සිනමාව, ලාංකික සිනමාව වුණත් ඒ තැනට ඇවිල්ලා තියෙනවා. කොහොමද මේ ගමන් මාර්ගය තුළ දක්වපු වෙනස්කම් කාලෙන් කාලෙට? මට මම බොහොම කෙටියෙන් ඒක කියන්නම්. ඒ කියන්නේ මම සිනමා විතරක් නෙමෙයි දැන් මේ රටේම ගත්තාම හරි අපි හිතනවානේ අපි හරි දියුණුවයි කියලා. ඒ කියන්නේ තාක්ෂණයේ පැත්තෙන් ඒ වැඩ කරන විදිහ ඔක්කොම හරි දියුණුවයි තමයි. හැබැයි එදා තිබ්බ සුන්දර මිනිසුන් කෝ, නළුලිලියෝ කෝ, මේ රස විඳින කට්ටිය කෝ, මේ රඟපෑම රස විඳින්නේ අය අඩුයි. මට කොතනද වැරදෙන්න හේතුව? වැරදෙන්න හේතුව ලොකු වැඩි දියුණුව, වැඩි වැඩ, වැඩි නළු එළියන්, වැඩි ප්‍රචාරණය. කියන්නේ දැන් අපි සියලුම නාලිකා ගත්තත් උනත් මම හැමදාම පෞද්ගලිකව එකඟ වෙන්නේ නැහැ ලොකු ගොඩක් දේවල් මේ රටට. මම හැමදාම හිතන නෑ, මම හැමදාම හිතනවා ඕනෝට වඩා මේ රටට අවශ්‍ය නෑ කියන කෙනෙක්. ඒක වැරදිද දන්නේ නෑ. මං ඉතින් ටිකක් පරණ නිසා හැම කියනොත් දන්නේ නැහැ. මම හිතනවා එහෙම නම් අපි හරි විසිරිලා අපේ යට තිබ්බ ඒ වටිනාකම් නැති වෙලා ගිහින් කියන එක. ඒ කියන්නේ ඉස්සර අපි ෂූටින් යන කොච්චර ආසයිද, ඉන්න ආසයි. ඒ වෙයි ගිහිලාද ෂූටින් ඇවිල්ලා පැය ගානට වැඩ කරනවා. අයිය කරපු ඒ වෙලාවෙත් ඒ කට්ටිය ඉන්නේ ටෙලිෆෝන් වල එහෙම මෙහෙම මේ ඉගෙන අනිත්‍යත් එක්ක තියෙන සම්බන්ධයේ මේ පරිසරය ගැන අවබෝධය. ඒ කියන්නේ අවබෝධය නෑ. ඒකයි අද කාලේ හොඳ නළුලිය ගොඩක් බී වෙන්නේ නැත්තේ. හොඳ දැනකට අපි ආවේ. දැන් ඔබ කියන විදිහට වර්තමාන සමාජය ගත්තාම කලා ශාස්ත්‍රයේ වේවා ඕනම තැනකදී අපි දකිනවා මේ කමර්ෂලයිස් වෙලා. එහෙම නැත්නම් වාණිජකරණයට හැමදේම අහු වෙලා තියෙනවා. මේ වාණිජකරණයට අහු වෙච්ච නිර්මාණයක ගුණාත්මක බව පිළිබඳව ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඔබ ඒක අත්විඳිනවද? හොඳටම. ඒ නිසා මේ තියෙන தත්ත්වය පිළිබඳව නිර්මාණවල තියෙන ගුණාත්මක බව පිළිබඳව දස්කෝ. බිහිමයි දැන් රඟපෑම ගැනනේ දැන් මට කතා කරන්න පුළුවන්.
ඒ කියන්නේ මම රඟපෑම දැන් කිසිම දෙයක් නොදැන සිනමාවට ආපු මම අද මෙහෙම ඉන්නේ කොහොමද කියන එක ගැන මාගේ අධ්‍යයනය දා මට තියෙන්නේ මට මම දන්නේ අනිත් අය ගැන කතා කරලා. ඒතකොට මම කොහොමද අද දියුණු රංගන ශිල්පිනියක් උනේ කොහොමද කියන එක තමයි මගේ මාර්ගයේ තියෙන්න ඕනේ. ඒතකොට මම කල්පනා කරා මම ඉස්කෝලේකට ගිහිල්ලා රඟපෑම ඉගෙන ගත්තෙත් නැහැ. ඒ කියන්නේ මම ඉස්සර චිත්‍රපටි බලන්න මම කවදා චිත්‍රපටි බලන්නේ නැහැ ඉගෙන ගන්න කියලා. මට ඕනේ මේක විඳින්න. ඒ කියන්නේ මම දන්න විදියට ජීවිතේ මේ විඳනේ තමයි දිනු කරවන්නේ මිනිස්සුම. ඒ කියන්නේ ගීතය ඔබට විඳින්න පුළුවන් වෙන්න ඕනේ. චිත්‍රය ඔබට විඳින්න පුළුවන් වෙන්න ඕනේ. මේ විඳනේ කියන එක මිනිස්සුන්ගෙන් ගිහාම එයාගේ මනස දියුණු වෙන ප්‍රමාණය හරි අඩු වෙනවා. ඒ කියන්නේ දැන් පුරුදු කරනවා නම් බාල දෙයකට ඔක්කොම මනසවල ටික තියෙන්නේ බාල විද්‍යාවකට. ඒ කියන්නේ වාසනාවකට වගේ මම හරියට විඳින්න ගත්තේ හොඳ දේවල් මට මාව සතුටු කරන්න බෑ ලේසියෙන් නිකන් බාල දේවල් වලට සතුටු කරන්න බැරි මනසක් මට තිබුණා හොඳ වෙලාවට ඒ නිසා මම තනි අධ්‍යයනයක් තමයි මගේ ජීවිතේ තිබුණේ ඒ කියන්නේ මම ඔය අර පරමාදර්ශී කෝන මම කවදාවත් පරමාදර්ශී චරිත ගන්න නෑ ඒ කියන්නේ පිදියුත්තා පුදනවා හැබැයි මට මම අනිත් එයාගෙන් ගන්නෙ නෑ මම බලන්නේ මාව කොහොමද වෙනස් කරගන්නේ කියන එක ඒ මගේ ගමන් මාර්ගයේ මම හරි තනි ස්වයං අධ්‍යයනයක් ලෝකෙ දිහා බලපු විදිය මම හොඳ චිත්‍රපටි බලන්න කතා කියවන්න හොඳ ඒවා එහෙම කරනකොට තමයි මම දන්නේ මගේ මනස ටික හොඳ තැන ස්පර්ශ කරනවා කියලා පරිණත වෙනවා කියන්නේ අන්න ඒකට ඉතින් ඒක මම තාමත් කරමින් යනවා නාගති තවත් මම දියුණු විදියට රඟපාවි ඒ සියල්ල තියෙන්නේ තමා තුළ හරි දැන් බොහොම හොඳ තැනකට අපි ආවේ මොකද හේතුව දැන් මේ අහන්න යන ප්‍රශ්නෙන් කෙනෙක්ගේ හිත රිදෙයිද කියන්නේ මම දන්නේ නැහැ මම මේ කියන්නේ මේ නවකයින්ගේ ඒක එහෙම වෙන්නේ නැති වෙයි කියලා මම විශ්වාස කරනවා එහෙම නොත් ඉතින් කරන්න දෙයක්වත් නැහැ එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඔබට ඒක ගැලපෙනවා නම් ඒක ප්‍රශ්නේ නිවැරදි කරගන්න එක ඔබ සතු දෙයක් මම අහන්නේ දැන් වර්තමානයේ කලාශේෂ්ත්‍රයට බිහි වෙලා ඉන්න නවක ශිල්පීන් ශිල්පිනියන් ගත්තාම ඔබේ වචනයෙන්ම කිව්වා අර මේ ඒ සෙට් එක ඇතුලේ ඉස්සර තිබිච්ච මානසික බව සුන්දරත්වය අන්‍යෝන්‍ය බැඳීම ටික ටික අඩු වෙලා යනවායි කියලා. හැමෝම තමන්ගේ ලෝකේ ජංගම දුර්ගතන ඔබ ඉන්නවා කියන එක ඔබේ කටින්මයි කිව්වේ. ප්‍රවීණ තැනැත්තියක් විදිහට. ඒක මම අහන්නේ දැන් ඔබ එදා ජීවිතයේ තුල කලාශේෂ්ත්‍රයේ තුල ලැබපු අත්දැකීම් අනාගතයේදී මේ වර්තමානයේ ඉන්න තරුණ පරම්පරාව ප්‍රවීණයන් වෙනකොට ලබයිද? ඒ පරිණතභාවයේ පිළිබඳව පුංචි ගැටලුවක් අපිට එන්නේ නැද්ද මේ යන විදිහත් එක්ක? පරිණත වෙන්න නම් තමන් දැනගන්න ඕනේ තමන් දැන් මොකද්ද කරන්න ඕනේ කියන එක. يعني දැන් මම රඟපාන්න නම් ආවේ මම දැනගන්න ඕනේ රඟපාන්නට අවශ්‍ය කරන සාධක මොනවද? වටපිටාව මොනවද? ලෝකේ කොයි විදියටද අපි දකින්න ඕනේ? එහෙමනම් අපි පොඩ්ඩක් හුදකලාවෙන් මිදෙන්න ඕනේ. අනිත් මාළු කඩේ මාළු එක්කෙනා ගැන ඔයා විපරම් කරන්න ඕනේ නේ හෙලෝලු විකුණන එක්කෙනා ගැන ඔයා බලන්න ඕනේ ඔයා පොලකට ගිහිල්ලා මෙහෙම හිටියෝ තියෙ මොකද වෙන්නේ වැඩක් නැහැ නේ අර ගියේ එකේ ඒ කියන්නේ මේ හැම තප්පරයකම අපිට ජීවිතේ ඉගෙන ගන්න දේවල් තියෙනවා මම හරියට ඒවා ඉගෙන ගන්න එහෙමයි ජීවිතේ මං කොහේ ගියත් මිනිසුන් අධ්‍යයනය කරනවා ඒ කියන්නේ මං ඒ කියන්නේ පරිසරය සුළඟද වැස්සද අවුවද ඔය සියල්ලේ රඟපාන්න ඕන කෙනාට සංවේදී වෙන තැන් ටික තමයි ඔයි තියන්නේ. ඕවට අපි සංවේදී නැත්තම් කිසියම්ම දවසක පරිණතය බිහි වෙන්නේ නැහැ. බිහි වෙයි මෙහෙම හරි අති ජනප්‍රිය කට්ටිය බිහි වෙයි. හැබැයි ඔයා ඔය හොයන විදියයි එන එකක් නැහැ වැඩි ටික දෙනෙක් බිහි වෙයි. දැන් අපි මේ සිනමාව පිළිබඳව කතා කරුත් එහෙම දිල්හානි අශෝකමාලා ඒකනායක කියන්නේ ඇත්තටම දක්ෂ සිනමා නිලියක් විදිහට තමයි අපි පිටිගන්නේ. පවංක කතාව ඒක. එතකොට දැන් මම අහන්නේ සිනමා නිලයක් සහ ටෙලිනාට්‍ය නිලයක් අතර වෙනස කොහොමද තියෙන්නේ? දැන් ප්‍රවීණ නිලයක් විදිහට ප්‍රවීණ කලාකරණයක් විදිහට මම ඔබෙන් අහන්නේ සිනමාව තුළ ඒ තිරය තුළ තියෙන වෙනසයි පුංචි තිරය තුළ නැත්තම් රූපවාහිනී තිරය තුළ තියෙන වෙනසයි කොහොමද ඇත්තටම කෙනෙක් අවබෝධ කරගන්න ඕනේ? ඒ පුංචි තිරේට සම්බන්ධ වෙන එක හරි පහසුයි. එයන ඕනෑම කෙනෙක් දැන් එවලේ වැඩ කරන ගෙදර ෂූටින් කරනවා නම් ඒ ගෙදර කවුරු හරි වුණත් ඕකට සම්බන්ධ කරගත හැකි. ඒ තත්වයකට අද පුංචි තිරේ කියන එක පත් කරගෙන හමාරයි. කතන්දරේ එහෙම ලියලා ඕනනම් ඔයාලට වෙනස් කරගන්නත් පුළුවන්. හැබැයි සිනමාවේදී ඔය ඕවා බෑ. සිනමාවේ නීති රීති තියෙනවා. ස්ක්‍රිප්ට් එක මුලින් ඉඳලා අග දක්වා තියෙනවා.
චරිත එහෙම මාරු වෙන්නේ නැහැ. එතකොට ඒ තත්ත්වයේ උඩ ලොකු ස්ක්‍රීන් එකේ පේන විදියයි පොඩි ස්ක්‍රීන් එකේ පේන විදියයි හරි වෙනස්. දැන් ඔයා හිතන්නකෝ දැන් ටෙලිනාට්‍යවල ඉතාම ජනප්‍රිය නළු නිළියන්ව සිනමාවට ගේනවා. ගෙනල්ලා ඉවරලා ලොකු චිත්‍රපටි දවන්ත කරනවා. හැබැයි දුවන්නේ නැහැ. මටත් තේරුම් ගන්න බැරුව ගියා. ඒ ගැටියක ලස්සනේ අඩුවකුත් නැහැ. රඟපෑම අඩුවකුත් නැහැ බලපුවම ඒ කියන්නේ නටන්න පුළුවන්. ඔක්කොම පුළුවන්. ඇයි මේ ෆිල්ම් එහෙනම් ඇයි ඒගොල්ලෝ සිනමාව තුළ ජනප්‍රිය නැත්තේ? සිනමාර ප්‍රේක්ෂකාගාරය ග්‍රහණය කරගන්න බැරි මොකද්ද මේ හේතුව? කියන්නේ අපිත් බලනවා දැන් දැන් දාදටත් මට සමහර අය කතා කරනවා තරුණ කට්ටියගේ චරිත රමං කියනවා ඇයි යන්නේ මේ කොහොමද මේ මම මොනව කරන්නේ කියලා නෑනේ ඉතින් කවුද ඉන්නේ වෙන ගන්න කියලා අහනවා. මෙයාන කවුද ඉන්නේ දැන් වෙන ගන්න සිනමාවට ගන්න කවුද ඉන්නේ වෙන ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා මේ තරුණ පරම්පරාව අතර. ඉතින් ඒකට මට හිතෙන්නේ ඒ කියන්නේ සිනමාවේ පෞරුෂය ගොඩනගන එක ලේසි නෑ. පැහැදිලිවම දැන් මේ කියන කාරණාව පිළිබඳව කතා කරද්දී මගේ හිතට එනවා ප්‍රශ්න කෝටියක්. අහනවා නම් අහන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ප්‍රවීණ කලාකාරණියක් එක්ක මේ වගේ වැඩසටහනක් කරද්දී මේ වගේ ප්‍රශ්නෙක සාධාරණයි. මොකද හේතුව මේ වර්තමාන ශාස්ත්‍රය තුළ කලා ශාස්ත්‍රය තුළ අපි දකින දේවල් එක්ක තව තවත් යාවත්කාලීන විය යුතු තැන් මොනවද කියන එක කතා බහ කරන්න අවස්ථාවක් ලැබෙන එක වටිනවා. නමුත් ඊට කලින් ඉක්මනටම කෙටි විරාමයක් ගමු. විරාමයෙන් පස්සේ නැවතත් මුණ ගිහිල්ලා අපි කතා කරමු. හොඳයි, ඉතින් විරාමයෙන් පස්සේ අපි නැවතත් සූදානම් අපේ ආදරණීය ලෙන්ගතු කතාබහ ආරම්භ කරන්න. පොඩ්ඩක් නිකන් රැඩිකල් වේගෙන යනවා වගේ දැනෙනවා. කමක් නැහැ ඉතින්. ප්‍රවීණ තැනැත්තියක් එක්කනේ කතා කරන්නේ. ඔබතුමියත් එක්ක දැන් මම අහන්නේ ඊළඟට දැන් අපි කතා කරා මේ සිනමාව ටෙලිනාට්‍ය මේ දෙක අතර තියෙන දැවැන්ත බව, සිනමාවේ තියෙන දැවැන්ත බව වෙනස මොකක්ද කියන එක. දැන් ඊළඟට මම අහන්නේ දැන් චරිතයක් තෝරගද්දී ඒ චරිතයට උපරිම සාධාරණයක් කරනවායි කියන එක අපි හඳුනාගන්නේ මේ ඒ චරිතය තුළ ජීවත් වෙමින් චරිතයට පණ දෙන එක. හරිම යථාර්ථවාදී විදිහට, එහෙම නැත්නම් ප්‍රතිනිර්මාණය කිරීම. ඉතින් ඒක නිසා මේ ඒක දැනෙන්න ඕන ප්‍රේක්ෂකයට දැනෙන්න ඕන මේ චරිතය ඇතුලේ මේ නළුවා ජීවත් වෙනවා, මේ නිලේ ජීවත් වෙනවා කියන එක. එතෙන් එන්න කොච්චර දුරට කැපකිරීමක් කරන්න ඕනද? මෙච්චර කාලයකට මේ ආපු ගමන් මාර්ගය තුලේ කැපකිරීම, ඒ ලැබපු අත්දැකීම කොහොමද? චරිතයක් තුල ජීවත් වීම අනිත් කට්ටියට දැනෙන හැටි. අනිත් කට්ටියට දැනෙන්න ඉස්සලා තමන්ට දැනෙන්න ඕනේ චරිතය. ඒ දැනීම එකපාරට එන්නේ නැහැ. මේ මං වෙන කිසි කෙනෙක් ගැන නෙමෙයි කතා කරන්නේ. මම ගැන මට වෙච්ච දේ විතරයි මේ කියන්නේ. ඒක ඇවිල්ලා රුවන්, ඒක ඇවිල්ලා විශේෂ දැනීමක් රඟපෑම කියන එක. ඔය ආදරය ගැන දිත් ඔහොම එනවානේ. ආදරේ 10 දෙනෙක්ගෙන් අහන්නකෝ බලන්න. අර්ථකථනය කරනවා 10 විදිහකට. ආදරය කියන්නේ මේකයි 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 කියලා. රඟපෑමත් එහෙමම තමයි. එක එක්කෙනා කියන විදිහ. මේ මම හොයාගත්ත විදිය තමයි මේ කියන්නේ. මම දන්න විදියට මම ජීවිතේ භාවිතා කරපු විදියත් එක්ක එක්තරා තැනක් එනවා රඟපෑම කියන දේ નિરાයාසයෙන් ඔයාට එන ඔටෝ එනවා. එක ඔටෝ එන්නේ ඒක අපි ස්ක්‍රිප්ට් එක කියවන්න ඕනේ, ඒ පරිසරයත් එක්ක ඉන්න ඕනේ, ඒ මිනිස්සු ටික හඳුනා ගන්න ඕනේ. හඳුනාගෙන දවසක් දෙකක් ෂූටින් යන්න ඕනේ. ඔයා ඇත්තට මේ චරිතයට ආදරේ වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට තියෙන අර කම්පියුටර් එකට ඔයා දත්ත දාලා තියනවා නේද? ඒක තමයි දත්ත කියලා කිව්වේ. පොළ, මාළු කාර්යා, පාර, තාර පාර, පොළව, රස්නේ ඔක්කොම තමයි දත්ත. හරි. එතකොට ඔයාට ඕන කරන චරිතේ ටක් ගාලා මෙතනට දාපු ගමන්ම ඔයා දන්නේ ඔයාගේ ඇතුලෙන් කෙරෙනවා. ඔයා කරන්නේ ඒ චරිතය දැනෙන විදිහට. මම මෙහෙම කිව්වොත් එහෙම දැන් කෙනෙක් එතකොට කියන්න පුළුවන් එයා රඟපවනවා හරි තාත්විකයි. ඒක දැනෙනවා. ඒ තාත්විකයි කියන තැනට එන්න නම් මම කියන මේ පුහුණු වීම අවශ්‍යයි. මේක ওই රඟපෑමට විතරක් නෙමෙයි රුවන්. ජීවිතේම පෞද්ගලික ජීවිතෙත් ගන්නකෝ. මිනිසුන් ඒ දත්ත ඒගොල්ලන්ට ඕනේ. මම නම් කියන්නේ අපි ජීවිතේ මේ නිකන් හරයක් ඇතුව ගෙවලා මැරිලා යන්න ඕනේ. නැත්තම් නිකන් හරි හිස් මිනිස්සු. හරි හිස් මිනිස්සු. දැන් මට මං එහෙම තැනක නැහැ. මම එහෙම වෙන්න ආසත් නැහැ. ඒ නිසා මම හරි ටිකක් හුදකලායි. ජීවිතේ මම ඇසුරු කරනවා හරි අඩුයි. කියන මට මං ඇසුරු කරන්නේ මට දෙයක් ගන්න පුළුවන් නම් විතරයි. නිකන් ඔයත් එක්ක නිකරුණේ කතා කර කර ඉන්න මගේ කැමැත්තක් නැහැ. මොකද මට අපරාධී කාලය. ඊට වඩා මං වෙලින් දේවල් ලෝකේ පරිහරණය කරනවා. ඉතින් ඒක තමයි ඕන වෙන්නේ. තමන් මං කිව්වේ කොච්චර ඉස්කෝලවලට ගිහිල්ලා රංගපෑම ඉගෙන ගත්තත් එහෙම මේ ශ්‍රේෂ්ඨ අර එහෙම පෞරුෂ බිහි වෙන්නේ නැහැ මේ කියන අධ්‍යයනය නැත්තම්.
බොහොම පැහැදිලිව ප්‍රශ්න මට යොමු කරන්න තරම් මානසිකත්වයක් මට එනවා. මගේ ඇඟත් ටිකක් මේ වෙලාවේ පොඩ්ඩක් උත්තේජන වෙලා තියෙනවා. දැන් ඊළඟට මම අහන්නේ දැන් නිලියක් විදිහට ප්‍රවීණ නිලියක් විදිහට ඔබ මේ වගේ බොහොම වටිනා අදහස් දෙනකොට රංගන ශිල්පිනියක් විදිහට හොඳ නිර්මාණවලට දායක වෙච්ච කෙනෙක් විදිහට සමාජයේ ප්‍රශ්න හඳුනා ගන්න කෙනෙක් විදිහට මම අහන්නේ දැන් පුද්ගලයෙක්ගේ ඕන පුද්ගලයෙක්ගේ තියෙන ජීවිත දර්ශනය කියන එක. කියන්නේ අපි ජීවත් උනේ ඇයි ජීවත් වෙන්නේ මොකටද මැරෙනකොට කොහොමද මැරෙන්න ඕනේ. එහෙම එකක් තියෙනවානේ. මං අහන්නේ දිල්හානි අශෝකමල ඒකනායක කියන මේ ආදරණීය ලෙංගතු ප්‍රවීණ තැනැත්තියගේ ජීවිත දර්ශනේ කොතනද තියෙන්නේ? දැන් පරිණතයි ජීවිතේ බොහොම ගොඩක් දේවල් තේරුම් අරන් ඉන්නේ. ජීවිත දර්ශනේ කොතනද තියෙන්නේ? කොහොමද තියෙන්නේ? ජීවිත දර්ශනේදී මට මං කැමති යටත් නොවන්න. ඒ කියන්නේ යටත් වෙන්න හේතු තියන්නේ නැහැ මම. එයා යටත් මං ඔයාට යටත් වෙන්න ඔයාට ඒකට හේතු තිබ්බොත්. ඒ කියන්නේ මේ රටේ ජනාධිපතිටවත් මම යටත් නැහැ. යටත් වෙන්නේ මං එයාගෙන් හේතු තියලා ඉතුරු කරගත්තොත්. ඒ කියන්නේ එයාගෙන් එක්ක ආණ්ඩු ගැන කතා කරන්නකෝ මොන හරි ගත්තොත්. දේශපාලඥයෙක් ගන්නකෝ මොන හරි ගත්තොත්. මං යටත් නැහැ. මම මැරෙන තුරාට ඒ යටත් භාවයට ඉන්නේ නැහැ. ඒ යටත් වෙන්නේ ඇයි යටත් නොවන්නේ? යටත් නොවන කෙනෙක් බිහි කරගන්න මං හදන්නේ ඇයි? එතකොට තමයි මේ මට සතුටින් මැරෙන්න පුළුවන් වෙන්නේ. මට අභිමානයක් තියෙන්නේ. මම රංගන ශිල්පිනියක් කියලා මට බෑ අනිත් අයලා යටත් වෙන්න. මම මේ රටේ ස්වාධීන පුරවැසියෙක් වෙන්නේ කොහොමද එතකොට? මං කොහොමද මේ රටේ මිනිස්සු ඉස්සරහට ගිහිල්ලා මේක කරන්න එපා, අරක කරන්න, මේක කරන්න කියලා කියන්නේ කොහොමද? මම දේවල් ලබාගෙන නම් එතන මම ඇත්තට මේ රටට ආදරය කෙනෙක් වෙන්නේ නැහනේ. ඉතින් මම රුවන් ජීවිතේ මම කාට එකඟ නැති වුණත්, සත්‍ය නැති වුණත් මම මට හරි සත්‍යවාදියෙක්. ඒ කියන්නේ මම මාව මට බාල්දු කරන්නේ නැහැ ජීවිතේට. ඒ කියන්නේ මගේ සත්‍ය මම රකින්නේ මට මං ගැන ආඩම්බර වෙන්න. මට ඔයා මං ගැන ආඩම්බර වුණත් එකයි නැතත් එකයි. ඒ මට හේව ඒවයි අවුල් නැහැ මට. ඒ නිසා මම මෙතෙක් මං හිතන්නේ කිසියම්ම දවසක පත්තරයකට කියන්න බෑ මං කවරයක් ඉල්ලලා තියෙනවා. චිත්‍රපට නිෂ්පාදකයෙකුට කියන්න බෑ මම චිත්‍රපටයක් ඉල්ලලා තියනවා කියලා. රජයකට කියන්න බෑ බාම ගයක් ඉල්ලුවා කියලා. ඒ වගේ ඔය සියලුම ක්ෂේත්‍ර අරගත්තොත් මේ දිල්හානි ඒකනායක මේ කටින් දෙයක් ඉල්ලලා නැහැ මෙතෙක්. එහෙනම් මම කාටත් යටත්ද? නොදු ප්‍රශ්නයක්. එතන තියෙන්නේ අර මේ තමන්ගේ හැකියාව, තමන්ගේ ශක්තිය පිළිබඳව තියෙන දැඩි ආත්ම විශ්වාසය. ආත්ම විශ්වාසය. ඒක මාන්නේ නෙමෙයි. මාන්නේ නෙමෙයි. එහෙම මේ මාන්නයක් තියෙනවා නම් මට මන් නිලියක් එහෙම කියලා මාන්න වෙන්නත් මට පුළුවන්නේ. මම මාන්නේ කියන එකේ මට අදාළ කරගන්න නැහැ. හැබැයි මම කියන්නේ කෙනෙක් ගොඩනගා ගන්න ඕනේ වටිනාම දේ අභිමානේ. ආත්ම අභිමානේ කියන එක හරි වටිනවා. ඒක මම හිතනවා මම හැමදාම පුරුදු වෙන්නේ ඒක කොහෙදිවත් කඩා ගන්න නැතුව මේ ස්වාධීන චරිතයේ මේ මම මුලින්මත් කිව්වේ ආවේනික කෙනෙක් බිහි කරලා තියෙන්නේ කියලා. හරි. ඒකෙන් පැහැදිලි වෙන්නේ දැන් දිල්හානි අශෝකමාලා කියන මේ ආදරණීය චරිතය තුළ තිබෙන ජීවිත දර්ශනය ආත්ම අභිමානයක් ඇතිව අවසානයේ ජීවිතෙන් සමුගන්න කියන්නේ මෙහෙමයි රුවන්. මං හරි ආසයි මේක මගේ සිහිනයකුත් වෙන්න ඇති සමහරක් විට. මං හරි ආසයි මැරෙන එක සතුටෙන් මැරෙන්න. ඒක මන් දන්නේ නැහැ මට 100ෙන් මැරෙන්න පුළුවන් වෙයිද කියලා. මගේ මරණය මන් දන්නේ නැහැ මේ හැප්පෙයිද කොහෙද මොනවෙයිද දන්නේ නැහැ. බෝම්බයකට යයිද එහෙම දන්නේ නැහැ. එහෙම නොවි මම 100ෙන් මරුණොතින් මම උත්සාහ කරන්නේ තාම මම මාව ට්‍රේන් කරන්නෙම සතුටින් මැරෙන්න. දැනගෙන මැරෙන්න. මම දැන් මැරෙනවා කියලා. ඒක මං හිතනවා ලොකු සතුටක් වේවි ජීවිතේ කෙනෙක්ට අත්හදා බලන්න පුළුවන් වෙන. ඒක ඔයාලට මට ආයි කියන්න බැරි නේ. නමුත් මං උත්සාහ කරනවා. හොඳ දැන් දැන් සතුටින් මරණය කරා යන්න නම් හොඳ ගමන් මාර්ගයක් තියෙනවානේ. ඒ ගමන් මාර්ගය ගැනත් මේ වෙලාවේ කියන එක වටිනවා. මොකද හේතුව දැන් ඕනම කෙනෙක් බලාගෙන ඇති දිල්හානි අශෝකමල ඒකනායක කියනවා සතුටින් මැරෙන්න ඕනේ කියලා. හැබැයි සතුටින් මැරෙන්න නම් එයා මෙතන ඉඳන් කොහොමද යන්නේ එතෙන්ද? මොකද්ද ගමන? පාර කොහොමද තියෙන්නේ? එතන ඉඳලා දැන් මෙතනට වෙනකන් එහෙම යම්සි පුහුණුවක ඇවිල්ලා තියෙනවා. දැන් මෙහෙම මම ආස නැහැ මම ආගම ගැන කතාන්න. මම ආගම කියන එක තියලා තියෙන හරි පෞද්ගලික දෙයක් විදියට මගේ ඒ කියන්නේ මගේ එහෙම තියෙනවා දේවල්. අපේ ගෙදර උත්සව හරි පෞද්ගලිකයි. මගුල් ගෙවල් මගේ අපේ ගෙදර බර්ත්ඩේ පාටිස් ඔක්කොම පෞද්ගලිකයි. ඒතකොට මේ මගේ ආගමත් මම පෞද්ගලිකව තියාගන්න තමයි කැමති. ඒක එතකොට මං දැන් කියමු ඉතින් බෞද්ධයෙක්නේ මගේ උපන්නේ සාතිගෙන මං බෞද්ධ කියලා. එතකොට මං කොහොමද බෞද්ධ දර්ශනියත් එක්ක මං කොහොමද මේ අර සතුට හොයාගන්නේ කියන එකේ මම ඉන්නවා.
එහෙම පොඩි පෞද්ගලික පුහුණු වීම් මේ වගේ පොඩි අත්දැක බැලීම් එවැනි දේ කරමින් උත්සාහ කරනවා සතුටෙන් යන්න. හොඳයි අපේ කතාබහේ අවසාන මිනිත්තු කිහිපෙම ඉන්නේ. දිල්හානි අශෝක් කුමාර ඒකනායක වගේ චරිතයක් එක්ක මේ වගේ කතා බහක් ගෙදරට ඇවිල්ලා හරි කරන්න අවස්ථාවක් ලැබෙන එක හොඳයි. නැත්තම් එන්නේ නැනේ ජීවිතේට. ඉතින් දැන් අපි ගොඩක් දේවල් බොහොම සංකීර්ණ දේවල් කතා කරා. ටිකක් රැඩිකල් විදිහටත් අපි අදහස් ප්‍රකාශ කරගත්තා. පොඩ්ඩක් පල්ලෙහාට ඇවිල්ලා අපි පෞලේ විස්තර ටිකක් කතා කරොත් එහෙම ආදරණීය ස්වාමි පුරුෂයා හිටියා අපි එනකොට. ස්වාමියා දුටුවානේ. දුටුවා දුටුවා. ඉතින් මේ දවස්වල කොහොමද මේ පෞලේ ආදරණීය බැඳීම ගොඩ නැගිලා තියෙන්නේ කියන එක ටිකක් කතා කරමු. ආදරණීය බැඳීම ඉතින් දැන් අවුරුදු 25ක්නේ. 25ක් තිස්සේ ඉතින් මේ ගේ ඇතුළට වෙලා ඉන්නවා. තුන් දෙනා එක්කෙනෙක් නම් 24ක්. එයාත් දැන් පුතත් මේ දවස්වල ලංකාවේ. ඒක නිසා මම හිතන්නේ කාලෙකට පස්සේ ළමයා ගොඩක් අය ලං ගෙදර හිටි. ඉතින් මේ ගෙදර එච්චර ලොකු සමාජික පිරිසක් නෑ. අම්මා ඉන්නවා, මම ඉන්නවා, පුතා ඉන්නවා, ප්‍රියංකර ඉන්නවා. එච්චරයි ඉතින් මං හිතනවා අර මේ අර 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 පාස්කෝ ඉරිදා පස්සේ පොඩ්ඩක් අපි පවුල හුඟාවක් ගෙදරමයි. ඒ කියන්නේ දැන් මේ ආදරණීය බැඳීම තව තවත් ශක්තිමත් වේගෙන එනවයි කියන එක තියෙන්නේ. පැහැදිලි වෙන්නේ අපිට. ශක්තිමත් උනත් නැතත් ඉතින් ඉන්නේ පැත්ත. නෑ මම වීලු කරේ. නෑ ඉතින් අවුරුදු 25ක් ඉතින් එහෙම මේ ඉන්න පුළුවන් කමක් ඇති නේද එච්චර කාලයක් හිටියේ. දැන් මේ මෙච්චර කාලයක් බිරිඳක් විදිහට අම්ම කෙනෙක් විදිහට වෘත්තිමය වශයෙන් රංගන ශිල්පිනියක් විදිහට කලාකරණයක් විදිහට මේ චරිත කීපය පටල ගන්න නැතුව කොහොමද අරගෙන ආවේ? පටල ගන්න උන් නැත්තේ විශේෂයෙන්ම දැන් මේ ගෙදර අය මේ කලාව ගැන අවබෝධයිනේ. ප්‍රියංකර අවබෝධයි, පුතා අවබෝධයි, අම්මලා තාත්තලා අවබෝධයි. දැන් ඒගොල්ලෝ කරදරකාරී පවුලක් වුණා නම් ওই ටික ඔක්කොම මගේ පැටලෙනවා. ওই කියන කෙනාව මට බිහි කරගන්න හම්බෙන්නේ නැහැ. මේ අර උය එහෙම ඉන්න වුණා නම්, බිරිඳක්ම වෙන්න වුණා නම්, මවක්ම වුණා නම් දිල්හානි කියලා රංගන ශිල්පිනියක් නැති වෙන්න ඉඩ තිබ්බා. ඉතින් මම ඒගොල්ලන් වැඩි තැන දීලා තියෙනවා මගේ වැඩවලට. මොකද මම දිල්හානි එකනායක කියලා රංගන ශිල්පිනියෝ ඉන්න එක්කෙනායිනේ. නේ මාලි ෆොන්සේකා ඉන්න එක්කෙනා. ඒතර අම්මා තාත්තා ඒ පවුල් කියන එක හරි ලොකු ගොඩක් අය ඉන්නවනේ. දැන් බොහොම කලාතුරකින් බිහි වෙන කෙනෙක්ට පවුලකින් එන්න ඕනේ ඉඩ. මම කියන්නේ අර බැඳම නවත්තන්න හොඳ නැහැ. බැඳම ගොඩක් අයට එහෙම වෙනවනේ. සින්දු කියන තහනම්, රඟපාන්න තහනම්. මම කියන්නේ එහෙමයි බිහි වෙන්න ඉඳලා හිටලා. ඒතර ඒක පවුලක් කසාදයක් දරුවෙක් නිසා මම කියන්නේ එහෙ නවත්තන එක මේ සමාජයට කරන අසාධාරණයක්. ආත්මාර්ථකාමී හැඟීමක්. හොඳයි ඉතින් විරාමයෙන් පස්සේ අපි නැවතත් සූදානම් අපේ ආදරණීය ලෙන්ගතු කතාබහ ආරම්භ කරන්න. දැන් මේ හැම එකක්ම සමබරව කරගෙන යන එක කාන්තාවකට අභියෝගයක් වෙන වෙලාවල් තියෙනවා මේ සමාජ පද්ධතිය තුළ. මොකද හේතුව දැන් ශ්‍රී ලාංකීය සම්ප්‍රදාය ගත්තාම අම්මා, බිරිඳ, එහෙම නැත්නම් සමහර විට ලේලි ඔය විවිධ භූමිකා මේ ටිකක් බාධක ගෙන දෙන තැන් තියෙනවා මේ වගේ අවස්ථාවකදී. දිල්හානි අශෝක් කුමාර ඒක නායක කොහොමද මේ හැම එකක්ම හැම අභියෝගයක්ම ජය ගන්න හිත හදාගත්තේ? මගේ දැන් අවුරුදු මේ 30ක්නේ සිනමාවට. එතකොට බලපුවාම මේ හිතනවා ටිකක් බර වැඩි කියලා මට දැනෙන තැන් තියෙනවා. ඒ කියන්නේ මම ගත්ත ජීවිතේ ගත්ත බරවල් ටිකක් සමහර වෙලාවට මගේ ඔළුවට ඔරොත්තු දෙන්නේ නැහැ වගේ හැඟීමකුත් එනවා. හැබැයි මං අර කියන පුහුණු වීම් සහ ඒ වැනි දේවල් නිසා ඒක ලස්සනට මම බැලන්ස් කරලා තියෙනවා. මට හිතෙනවා නිකන් සාමාන්‍ය කෙනෙකුට මේ දරන්න බැරි වේවි කියලා. ඒ කියන්නේ මම අර සිනමාව නිසා මේගොල්ලන් අතපසු වෙලත් නැහැ මට. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වගකීම් හැම වෙලේම මම කරලා තියෙනවා. පුතාව පිට රටකට යවලා උගන්නන තැනට ගෙනල්ලා ඒ වගේ එහෙම ඒ ළමයාගේ පැත්තත්. එතකොට ගෙදර මං ඉන්නවා නම් ඒගොල්ලන්ට උයන දේවල්, ගෙවල් බලන ඒවා ඒ ඔක්කොමත් වෙනවා. ඒ කියන්නේ මට හිතනවා මේ මහ ලොකු දෙයක්ුත් නෙමෙයි වගේනේ බලපුවාම. ඒ කියන්නේ කර්මලාකරණේ සහ මොලේ මට ටිකක් මොලේ ඕනේ නේ. පීඩනය දරා ගැනීම ඒක මැනේජ් කරගන්න මං හිතන්නේ කෙනෙක්ට මේ
ශක්තියක් ඕනේ. නැත්තම් හැමෝටම බැලන් අපේ අම්මට ඒක දුන්නොත් ඔක්කොම ටික මං හිතන්නේ අම්මා ඇච්චර කරගයි. ඒගොල්ලන් හරි සරලයි. ඒ කියන්නේ ලන්ටිමුටි ටිලන්ට චුට්ට බල්ලා එහෙම උයලා එහෙම ඉන්න අය අයෙක්ුණා නම් මං හිතන්නේ නැහැ පුළුවන් වෙයි කියලා. දැන් මෙච්චර මේ පීඩනයක් දරාගෙන පීඩනය කියලා මම මේ කියන්නේ මේ මේ කාන්තාවක් විදිහට සමාජය තුල ජීවත් වෙද්දී අර විවිධ භූමිකාවල ඒ තියෙන ඝට්ටනය බේරගන්න මේ දරන පීඩනය දරා ගැනීමක් මම මේ කියන්නේ. එතනදී අර මේ පුද්ගලික ජීවිතය තුළ තමන් ජීවත් වෙනකොට එතනදී පුරුෂයත් පොඩ්ඩක් පැත්තකින් තියලා දරුවත් පැත්තකින් තියලා පවුලේ අයත් පැත්තකින් තියලා හැමදෙනාම පොඩ්ඩක් පැත්තකින් තියලා තමන්ගේ අර මානසික සුවය ඇති කරගන්න මොනවද ඇත්තටම කරනවා නම් කරන්න පුළුවන්. මං කරන දේවල් මං ඒ කියන්නේ මම හැමදාම මේක කරන්නේ මේවා කරන්නේත් නෑ. මට ඒව විවේකී අවශ්‍ය වුණොත් මම එහෙම කරනවා. ටිකක් පාන්දරින් නැගිටිනවා. ඒ කියන්නේ 3ට 4ට ඒ වගේ මට නැගිට්ට වෙනවා. එහෙම අවශ්‍ය වුණා මේ විවේකී අවශ්‍ය වුණාම මං අර ඔටෝ වෙන දේවල් නේ. ඊට පස්සේ මම පොඩ්ඩක් එළිය ඉන්නවා. ඒ කියන්නේ ගස් එක කුරුල්ලෝ නැගිටගෙන එන සද්ද ඒවත් එක ඉතින් පොඩ්ඩක් හිතන්න වෙලාව ගන්නවා. එතකොට මේ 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 මුළු ගෙදරම නිදිනේ. මම කිසිදු වගකීමක් මට නැහැ. කිසිම සද්දයක් මට නැහැ. එතකොට ඇත්තටම උඩට වෙලා බලන් ඉන්නලා හිතනවානේ අම්මේ මුළු මිනිස්සු සංහතියම නිදාගත්තම මේ ලෝකෙ කොච්චර ලස්සනද කියලා. අනේ ඒ වගේ ඉතින් අමුතු සිතිවිලි ෆැන්ටසීස් එනවා ඒ වෙලාවට. ඉතින් මම හිතනවා කෙනෙක්ට අර නිහඬ පරිසරය තුළ ටිකක් එහෙම ඉන්න පුළුවන් නම් අර තමන්ගේ පීඩන පොඩ්ඩක් අඩු වෙලා යනවා. ඒ තුල තමන්ගේ අර මේ ආධ්‍යාත්මික ලෝකෙට ටිකක් එබිකම් කරලා බලලා ජීවිතේ තව ටිකක් හොඳට තේරුම් ගන්න පුළුවන් අවස්ථාවක් එනවා කියලා මට හිතෙනවා. ගොඩක් අය ඉන්නවා එහෙම ජීවිතේ එහෙම ගොඩනගා ගන්න අය. මම වෙයි කියන්නේ මේ ජීවිතේ කියන්නේ මේ අපි හිතන තරමටම ලේසි සරල එකක් නෙමෙයි. ජීවිතේ හිතන්න ගොඩක් වෙලාව තමන්ට ගන්න ඕනේ. දැන් පවුල කියන එක දැන් මම හැම වෙලෙම ටිකක් ආත්මార్థකාමීව ඉඳන්න පළමු කොට මම. ඊට පස්සේ තමයි මම ළමයි මහත්තයා ඔක්කොම ඉන්නේ ඊළඟ සර්කල් එකේ. යාළුවෝ ගත්තම අනිත් සර්කල් එකේ. මේ මෙතන ඉන්න එක්කෙනා තමයි මට වැදගත්. එයාවනේ මම නිර්මාණය කරන්න ඕනේ. අපි දැන් කලාව පිළිබඳව වැඩි තොරතුරු කතා කරන්න පෙළඹුණ නෑ. ඔබේ මේ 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 වර්තමානයේ ගත වෙන කලා ශාස්ත්‍රයේ කටයුතු පිළිබඳව. ඇත්තටම දැන් ගත්තොත් එහෙම මෑතකදී සහභාගී වෙච්ච හොඳ නිර්මාණ මොනවද? ඉස්සරහට අපිට බලනවා නම් දකින්න පුළුවන් මොන වගේ නිර්මාණද? කොහොමද දාස්? මේ දවස්වල චිත්‍රපටි දෙකක් తీරගත වෙනවා. එකක් වැලිපවුරු, එකක් සුභාතිරණිය. ඊළඟට සෝමයාගේ ෆිල්ම් එකක් එන්න තියෙනවා. තව චිත්‍රපටි කීපයක් එන්න තියෙනවා. මම දන්නේ නැහැ කවදද එන්නේ කියන එක. පස්සේ රංගනයෙන් දායක වෙනවා නම් මං ආසප කරන චිත්‍රපටි දෙකක් තියෙනවා. ඊළඟට මට සම්බන්ධ වෙන්න මං හරි කැමතියි චිත්‍රපටි දෙක රකපාන්න. ඒකට මම දැන් ඉඳලා ලෑස්ති වෙනවා. එච්චර තමයි කලා පැත්තෙන් ගත්තොත් මගේ දැන් තිරගත වෙනසම මම කරන්න තියෙන දෙක. මේ හැම කටයුත්තක් එක්කම කාලය ගත වෙගෙන යනකොට නිවස තුල තියෙන අර සැනසුම කොයිතරම් දුරට මේ හැම එකකටම සහයෝගයේ සපයනවාද? හොඳ නිර්මාණයකට යන්න, එහෙම නැත්නම් නිර්මාණයක් තෝරගන්න, නිර්මාණයට සූදානම් වෙන්න, නිර්මාණය තුල ගිහින් ජීවත් වෙන්න නිවස තුල තියෙන සැනසීම කොයිතරම් දුරට ශක්තියක්ද? මම හිතනවා මේ නිර්මාණ වලට දායක වෙන කට්ටියට අත්‍යවශ්‍ය දේවල් ඒවා මේ නිහඬතාවය. සැනසීමෙන් ওই ගෙවල් වල උනාට වඩා බඩු පුරව ගන්න හොඳ නැහැ. එහෙම පිරුණාම මනස හරි පීඩාකාරී වෙනවා. ඒක පොඩ්ඩක් තමයි අත්‍යවශ්‍ය භාණ්ඩ විතරක් ගේක තියාගන්න ඕනේ. කියන්නේ එතකොට තමයි අර හිස් බව හරියට තමන්ව පෝෂණය කරනවා. ඒ මගේ පරිසරයේ මම හිතන්නේ ඒ වගේ තමයි තියෙන්නේ. මං හිතන්නේ මෙතන මෙහෙ දැක්කම මාව පේනෙන්න ඕනේ වගේ එකක් තියෙනවා මට. අර කියන්නේ මම කියන එක නම මෙහෙමයි කියන්නේ. හොඳ දැන් අවසාන මොහොතේ මම මේ ඔබෙන් අහන්න කැමති අවුරුදු 30ක සිනමා ජීවිතේනේ මේ ගත වෙගෙන යන්නේ. ඒතකොට දැන් ওই සිනමා ජීවිතය තුළ 1988 සිනමා ශාස්ත්‍රයට ආවට පස්සේ එදා ඉඳන් අද දක්වා මේ කාල සීමාව තුළදී හිතට ලොකු සතුටුදායක අවස්ථාවක්, හිතට බොහොම වේදනාකාරී අවස්ථාවක්, බොහොම පහසෙන් ආපු ගමන් මාර්ගයක්, ඊට පස්සේ බොහොම කටුක ලෙස ආපු ගමන් මාර්ග බොහොමයක් ඇති අවුරුදු 30ක දීර්ඝ කාලීන අත්දැකීම්. ඇත්තටම කොහොමද මේ දිහා ආපසට හැරිලා බැලුවට පස්සේ මේ සුන්දර බව, කටුක බව බෙදලා වෙන් කරලා දෙපැත්තට තියලා අරගෙන බැලුවොත් එහෙම කොයිතරම් දුරට දැනෙනවද ඒක හිතට? බෙදලා වෙන් කරන්න බෑ. එකම මාර්ගෙ දෙකම තියෙනවා.
ඒ ඒ දුක සැප කටුක බව ඔක්කොම මේ මේ ගමනේමනේ තියෙන්නේ. ඒ ඒවායේ අඩු වැඩි කියලා එකකුත් නැහැ. ඒවා දිගටම ජීවිතේ මට තිබිලා තියෙනවා. ඒ කියන්නේ ලේසි ගමනකුත් නෙමෙයි මම ඇවිල්ලා තියෙන ගමන. ඒ කියන්නේ හරි දුෂ්කර ගමනක් ඇවිල්ලා තියෙනවා. ඒවා ගැන ඒ කියන්නේ මේ මට මදේ ආයි හිතුවොත් තමයි මතක් වෙන්නේ මේවා මේවා හිත රිදුන තැන් නේද කියන එක. හැබැයි ඒ කාලේ මට ටිකක් හිත රිදෙනවා අර මං හරි මිනිස්සුන්ට මිනිස්සු විදියට හරි කැමති ඒ කියන්නේ මං හිතනවා මං වගේ හැමෝම කියලා. එතකොට අර හිත රිදෙන දේවල් මගේ හරි අඩුයි. එතකොට එහෙම අර ආපු කාලේ මගේ හිත රිද්ද පුතන් තියෙනවානේ පොඩි පොඩි දේවල් වලට සමහර මේ ලොකු ජේෂ්ඨ කට්ටිය. එතකොට ඒ වගේම ටික ආයි දැක්කම මෙහෙම සෙලවිලා යනවා පොඩ්ඩක් ඒ අරුණා. එතකොට මම ඇත්තටම මේ මේක මතක් කර කර ඒගොල්ලන්ට වෛර කර කර තරහ වෙවි ඉන්නෙත් නෑ. හැබැයි මම එහෙම අයව මේ මාර්ගෙන් අයින් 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 ඉතින් අර එහෙම කතා කරනවා. ඒ වුණාට මගේ ජීවිතේ එහෙම හරි ක්ලියර් වෙනවා ටක් ගාලා. මෙහෙම මම අයින් කරලා දානවා ඩක් ගාලා. කියන්නේ මට එහෙම නැහැ කියලා පාඩුවක් නැති නිසා මම ඇසුරු කරන්නේ නැහැ ලොකුට මිනිස්සුම. ඒසා එහෙම දේවල් තියෙනවා. ඉතින් ඒ අවං ඒ ආපු ගමනේ ওই ආර්ථික ප්‍රශ්නද අරවා මේවා ජීවිත ප්‍රශ්න. ඉතින් ওই සියල්ල කැටි එහෙම බෙදලා වෙන් කරන්න මේක අමාරුයි. ඒ කියන්නේ දෙපැත්තට අරගෙන වෙන් කරලා බලන්න බෑ ඒක. දෙපැත්තට වෙන් කරගන්න බෑ. තනියෙන් එකට එක පොකුරක් වගේ. ඒක පොකුරගේ මම. දුකයි සැපයි ඔක්කොම සියල්ල මේ ජීවිතේ. ඒ අද්දකීම් ඔස්සේ තමයි ඉතිරි කාල සීමාව ඉදිරියට සැලසුම් වෙන්නේ. අර සැනසීමෙන් මරණය කරා යන්න යන ගමන් මාර්ගයට සතුටින් මැරෙන්න අවසාන තැනට යන්න ඒ යන ගමන් මාර්ගයට මේවා හොඳ අද්දකීම්. ඔව් ඔව්. එහෙනම් ඉතින් අපිට මේ කාලයත් බොහොම ඉක්මනට ගත වෙන ගිලා දෙනවා. ගොඩාක් දේවල් කතා කරා. සමහර තැන්වලදී හරි සංකීර්ණ විදිහට අපි කතා කරා. ප්‍රශ්නයක් නැහැ නේ එහෙම තුනා කිව්වොත්. මම කැමතිත් එහෙම. එහෙනම් වඩා හොඳයි. එහෙනම්දී අපිට යන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. බොහොම ස්තුතියි අපි ආදරෙන් පිළි අරගෙන අපිට මේ කටයුත්ත සාර්ථක කරගන්න සහයෝගය දුන්නට. අද අපි ඇවිල්ලා මේ කතා කරපු දේවල් ගැන මොනවා හරි අදහසක් තියෙනවද? කතා කරපු දේවල් ගැන මට දැන් ඔයාගේ පැමිණීම ගැන සතුටුයි. මොකද මං ආස නැහැ හරයක් නැති ප්‍රශ්න අහන එනවට. ඒ නිසා රුවන් එක්ක මට හොඳ දෙයක් මාව විවෘත කරගන්න අවස්ථාව ලැබුණා. මං හරි ආසයි හැම කට්ටිය ජීවිතේ මට يعني ඉන්ටර්විව් එකක් නෙමෙයි නිකන් ලයිෆ් එකෙත් ඔය ඕන කරන්න එක එක්කිනාට ඔයගේ යාළුව තමයි. يعني හොඳට කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ ජීවිතේ අපිට විවෘත වෙන්න පුළුවන් මිනිස්සු. ඉතින් ඔයා එහෙම කෙනෙක් අද මගේ ගෙදරට ආපු. ඉතින් ඒක ගැන මට සතුටුයි. මට විවෘත වෙන්න පුළුවන් වුණා ඇත්තටම ඔයත් එක්ක. බොහොමත්ම ස්තුතියි. ඉතින් අපිත් එක්ක බොහොම ආදරණීය විදිහට මේ කතා බහ සාර්ථක කරගන්න එකතු වුණාට නැවත වතාවක් ඒ ස්තුතිය කරනවා. ඉදිරි වැඩ කටයුතු සියල්ලක්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අර ඒ යන ගමන අර සතුටෙන් අවසානය කරා යන ගමන. මම මේ අසුභවාදී දේවල් නෙමෙයි කතා කරන්නේ. නමුත් යථාර්ථය කතා. ඒ සතුට කරා යන්න හොඳ ගමන් මාර්ගයක් තෝරගෙන තියෙනවා. ඒකට යන්න අවශ්‍ය කරන ශක්තිය නොවැඩුවම ස්වභාව ධර්මයෙන් හැමතැනින්ම ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුති. අපි හැමදාමත් ඔබට ආදරෙයි. මම විතරක් නෑ අපි ආදරණීය ප්‍රේක්ෂක සියලු දෙනා. එහෙනම් ඉතින් අපි කිල්ලෙන්න. අයිබෝන් කියලා. අයිබෝන්. අයිබෝන් කියන්නේ ආයුෂ බොහෝ වේවා කියලා හදවතින්ම කියන්නේ. ආ, ඒතර ගොඩක් ඒවා හිතන්න පුළුවන්. එහෙනම් අපිට යන්න වෙලාව ඇවිල්ලා තියෙනවා. තවත් මේ වගේ සුන්දර බොහොම වැදගත් කතා බහක නිරත වෙන බලාපොරොත්තු ඔබට ලබා දෙමින් ලබන සතිය මුණ ගැහෙන බලාපොරොත්තුෙන් තමයි යන්නේ. එහෙනම් අපි කෙටි විරාමයක් සඳහා ප්‍රධාන පාලක මැදිරියට යනවා. ගිහිල්ලා නැවතත් මුණ ගැහෙමු. අයිබෝන්. රූපලාවන්‍ය ජීවිතයට තවත් අත්දලක් වෙන තමයි අපි සූදානම් වෙන්නේ. ඔබ දන්න ඔබ දෛනික ජීවිතයේදී තමන්ගේ රූසපුව ආරක්ෂා කර ගැනීම සඳහා පේෂල් කරනවා. හැබැයි ඔබ කරන පේෂල් එක ඔබේ හැමට ගැළපෙනවද නැද්ද කියන එක පිළිබඳ හොඳ අවබෝධයක් ඔබ සතුව තියෙන්න ඕන.
අද අපි කියලා දෙනවා පේෂල් කිරීමේදී අනුගමනය යුතු පිළිවෙත්. ඒ වගේම පේෂල් එකකට එහා ගිය සමට අවශ්‍ය කරන ප්‍රතිකර්මයක් ට්‍රීට්මන්ට් එකක් පිළිබඳ තමයි ඔබ දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. පේෂල් කරන්න ඉස්සෙල්ලා අපි සූදානම් වෙන්න අවශ්‍ය වෙනවා. ඒකත් ඔබ දැනගන්න. ඔබට පේනවා ඇති අපි පේෂල් කරන්න ඉන්න එක නම් හොඳට අපි පේෂල් බෙඩ් එකක හොඳට දිග ඇදලා ඉන්නේ. ඒ වගේම උඩ හරිය අපි නිරාවරණය කරගෙන තියෙනවා. කොණ්ඩෙත් අපි අහුවෙන්නේ නැති වෙන්න හොඳට ටවල් එකකින් ඔතාගෙන තියෙනවා. ඒ වගේම පේෂල් කරන එක්කෙනත් එයත් ආරක්ෂාකාරී වෙන්න ඕන. එයා ඒප්‍රන් එකක් දාගෙන තියෙනවා, හිස්සට කැප් එකක් දාගෙන තියෙනවා, ඊළඟට කතා කරනකොට තමන්ගේ කට ආවරණය කරගෙන තියෙනවා. දැන් අපි සූදානම් වෙනවා පේෂල් එකක් කිරීමට. අපි ඉස්සෙල්ලාම කරන්නේ ක්ලෙන්ස් එකක් භාවිතා කරන එක. ක්ලෙන්ස් කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ සම පිරිසිදු කරගන්න. අපි දන්නවා ගොඩක් දෙනෙක් කරන වැරද්දක් තියෙනවා. ක්ලෙන්ස් එක කරනකොට ක්ලෙන්ස් එක ගත්ත ගමන්ම ගානවා. ඒක හොඳට මතක තියාගන්න. අපි ක්ලෙන්ස් එක ගන්න කලින් කළ යුතු දෙයක් තමයි හොඳට සම තෙමා ගැනීම. පුළුන් කෑලි වලින් තෙමා ගන්න ඕන. ගොඩක් දෙනෙක් කරන්න හේතුව තමයි ස්පොන්ජ් එකක් පාවිච්චි කරනවා. මේ සැලොන් එකක තියෙන නරකම දේ තමයි ස්පොන්ජ් එක කියලා මම විශ්වාස කරනවා. මොකද ඒක සේදුවට හරියට ඒකේ සේදෙන්නේ නැහැ. ඒ නිසා ඔබ ඉඹලා බලන්න. ඒ නිසා ඒකේ බැක්ටීරියා ආසාදන තියෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පුළුන් කෑලි දෙකකින් තෙමලා ඉවත් කරන්න. ඒ පුළුන් කෑලි දෙක අපි ආපහු පාවිච්චි කරන්නේ නැහැ. අපි ක්ලෙන්ස් එක අතට ගන්නවා. අරගෙන ඉවරලා අපි හොඳට ඒක හීට් කරගන්න ඕන. ගත්ත ගාම කවදාකවත් ක්ලෙන්ස් එකක් පාවිච්චි කරන්න එපා. මොකද සමහර විට ඔබේ කාමරේ AC තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබේ නිෂ්පාදනය ෆ්‍රිජ් එකක දාලා තියෙන්න පුළුවන්. එතකොට ඒක කූල්. කූල් වුණාම හැමතු උනා ගැනීමේ ශක්තියක් නැහැ. ඒ නිසා ඔබට පේනවා ඇති මේ අපි අත් දෙක උඩ අත තියලා විනාඩියක් පමණ මේ ක්‍රීම් එක හීට් කරගන්නවා. බලන්න කොච්චර ලේසිද කියලා. ඕනම කෙනෙක් දෛනික ජීවිතයේදී ක්ලෙන්ස් එක ගන්න සම පිරිසිදු කරනවා නම් මේ විදිහට කරන්න පුරුදු වෙන්න. එතකොට තමයි නිවැරදිව ඒ ක්ලෙන්ස් එක ඔබේ හැමත උනා ගැනීමේ ශක්තිය තියෙන්නේ. දැන් අපි සූදානම් මූණේ පයි පොයින්ට් වල තියාගන්නවා. තියාගෙන ඉවරලා මුළු මූණෙම අපි ආලේප කරනවා. ආලේප කරනකොට හොඳට මතක තියාගන්න මේ මුළු අත් දෙකෙම කරන්නේ නැහැ. පළවෙනි දෙවෙනි තුන්වෙනි කියන සුලගිල්ල ඉඳලා ඇඟිලි තුනක් තමයි අපි පාවිච්චි කරන්නේ. මේ විදිහට මුළු මූණ පුරාම අපි ක්ලෙන්ස් එක ගා ගන්නවා. මේ ක්ලෙන්ස් එක ගෑමෙන් බලාපොරොත්තු වෙන්නේ සම මතු පිට තියෙන දූවිලි අංශු බැක්ටීරියා ආසාදන සම්පූර්ණයෙන්ම ඉවත් කර ගැනීම. මම හිතනවා ඒ තුලින් සම පිරිසුදු සමක් බවට පරිවර්තනය කරගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් අපි මේ විදිහට ක්ලෙන්ස් එක කළා විනාඩියක් විතර තීරෙලා හොඳට ඇඟිලි තුඩු වලින් පිරිමදිනවා. ඇඟිලි තුඩුරින් පිරිමදිනවා මිසක් අපි අල්ල හැම වදින්නේ නැහැ හැමට. මොකද එතකොට ටිකක් තද වැඩි. මොකද හැම කියන්නේ ඉතාමත්ම සිනිඳු දෙයක්. ඒ නිසා ගොඩක් තද කළා කරන්නේ නැහැ. ඉතාමත්ම සිවුම් විදිහට කරනවා. ගොඩක් දෙනෙක් කරන ඊළඟ වැරද්ද තමයි මේ ක්ලෙන්ස් එක ඉවත් කරගන්න වතුර පෙඟු ස්පොන්ජ් එක පාවිච්චි කරනවා. ක්ලෙන්ස් කියන්නේ ක්‍රීම් එක. මේ ක්‍රීම් එක කවදාකවත් වතුරෙන් ඉවත් වෙන්නේ නැත. අනිවාර්යයෙන්ම ඔබ ගෙදෙද්දී දෛනික ජීවිතයේදී ක්ලෙන්ස් එකක් පාවිච්චි කරනවා හෝදන්න එපා. ටිෂු එකකින් ඉවත් කරලා ඉවරලා තමයි සෝදන්න අවශ්‍ය වෙන්නේ. මම හිතන්නේ දෛනික ජීවිතවලත් මේක වැදගත් වෙනවා. ඒ නිසා අපි දැන් මේ විදිහට අපි පිරිමැදලා ඉවරලා ඊළඟට අපි කරන්නේ ක්ලෙන්ස් එක ඉවත් කර ගැනීම. අපි මේ ආකාරයට ටිෂු එකකින් හොඳට ඉවත් කරගන්න අවශ්‍ය වෙනවා. ටිෂු එකකින් ඉවත් කරගෙන ඉවරලා තමයි පුළුන් කෑලි දෙකකින් තෙමලා ආපහු සෝදලා ඉවත් කරන්න. එතකොට දැන් අපිට හොඳටම මේ ක්ලෙන්ස් එක ඉවත් වෙනවා. නැත්නම් ඔබ කොච්චර ෆේෂල් කළත් වැඩක් නැහැ ක්ලෙන්ස් ක්‍රීම් එකේ මූණ තියාගෙන. ඒ වගේම සමහර අය කරන වැරද්දක් තමයි ක්ලෙන්ස් ක්‍රීම් ගාලා මේකප් කරනවා. මේකප් එකේදීත් ඒකයි. ක්ලෙන්ස් එක මූණ තියෙද්දි මේකප් කළාම මේකප් එකේ ඔයිලි ගතියක් එනවාමයි. මේ විදිහට පුළුන් වලින් අපි හොඳට ඉවත් කරගෙන ඉවරලා ආපහු ටිෂු එකකින් මේ තෙත ගතිය ඉවත් කරගන්නවා. මේ විදිහට ටිෂු එකකින් හොඳට අපි ඉවත් කරගන්න අවශ්‍යයි. ඔන්න ඊළඟට අපි අනිවාර්යයෙන්ම ටෝන කරන්න ඕන. ඇයි අපි මුහුණක් ටෝන කරන්නේ? ඒකත් ඔබතුළු හොඳ අවබෝධයක් තියෙන්න ඕන. ඉස්සර ගොඩක් අය කිව්වේ සමේ ඇති වෙච්ච විවර වූ රෝම කූප ඒක රාශි කරන්න කියලා. එහෙමනම් අපිට දැන් හැමතිස්සෙම ටෝන එක ගා ඉන්නේ නම් මොකද අපිට දහඩිය දාන ප්‍රවණතාවය වැඩි නිසා රෝම කූප හැමතිස්සෙම විවර වෙනවා. ඒ නිසා ටෝන භාවිතා කරන්නේ සමේ pH බැලන්ස් එක ඇති කරගන්න. සමේ pH බැලන්ස් එක ඇති කරගන්න තමයි අපි ටෝන එක භාවිතා කරන්නේ. අපි දැන් මේ ප්‍රතිකර්මය කරනවා. මේ ප්‍රතිකර්මයේදී හැමතිස්සෙම බලන්න ඕනේ සමේ පෝෂණීය තත්ත්වය ඇති කරලා දෙන්න. අපි ඊළඟට කරන්නේ ස්ක්‍රබ් එක භාවිතා කරන එක.
ඇයි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න. අපි මුහුණකට ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන. ඒකට ප්‍රධාන හේතුව තමයි සම මතු පිට ඇති මැරුණු ශෛල ඉවත් කරගන්න. හොඳට මතක තියාගන්න. ගොඩක් දෙනෙක් කියන්නේ මැරුණු සම ඉවත් කරන්න කියලා, සම මැරෙන්නේ නැහැ, සම මතු පිට ඇති ශෛල තමයි මැරෙන්නේ. එහෙනම් සම මතු පිට ඇති ශෛල ඉවත් කරන්න තමයි අපි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්නේ. ස්ක්‍රබ් එක ගාලා විනාඩියක් විතර තියන්න. ඇයි ඒ විනාඩියක් තියන්නේ? ඒ ස්ක්‍රබ් එකේ තියෙන ගුණාත්මකභාවය හැමතෙම උනා ගන්න ඉඩ හරින්න. ඊට පස්සේ තමයි අපි ස්ක්‍රබ් එක හොඳට ස්ක්‍රබ් කරන්නේ. මේ ස්ක්‍රබ් කරනවා කියලා ගොඩාක් ගැඹුරට මසාජ් කරන්න ඕනේ නැහැ. ඉතාමත්ම සූම් විදිහට තමයි කරන්න අවශ්‍යන්නේ. හැම තිස්සෙම හිතන්න ඕන සම ඇතුළත පේශීන් තියනවා. මේ පේශීන්ට හානියක් නොවන විදිහට තමයි අපි කටයුතු කරන්න ඕනේ. පේශීන්ට තද කළ මසාජ් කළොත් හැම පේශීන් එල්ලා වැටීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. ඒ නිසා සමකට ප්‍රතිකර්ම කිරීමේදී හරි පරිස්සමෙන් කරන්න ඕන. ආවට ගියාට කරන්න යන්න එපා. හොඳ පුරුද්දක් ඇතුව තමයි මේ දේ කරන්න අවශ්‍ය වෙන්නේ. දැන් අපි ස්ක්‍රබ් එක ගාලා විනාඩියක් තියලා දැන් අපිට පේනවා ඇති ඇඟිලි තුඩු වලින් හොඳට උඩු අතට ස්ක්‍රබ් කරනවා. පහළ අතට නෙමෙයි, උඩු අතට හොඳට ස්ක්‍රබ් කරගන්න ඕන. විනාඩි 2-3ක් කරගත්තාම හොඳටම ඇති. දැන් ස්ක්‍රබ් කරලා ඉවරලා ස්ක්‍රබ් එක හොඳට ඉවත් කරගන්නවා පුළුන් වලින්. ස්පොන්ජ් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඒක හැමතිස්සෙම මතක තියාගන්න. මොකද අපි කෙනෙකුට පාවිච්චි කරපු දෙයක් නැවත කෙනෙකුට පාවිච්චි කරන්න හොඳ නැහැ. කොච්චර අපි සෝදලා වේලලා ගත්තත් ඒක කරන්න එපා. ඒ නිසා පුළුන් වලින් ඉවත් කරගන්න. ඒතොර ඒ පුළුන් අපි නැවත පාවිච්චි කරන්නේ නැහැ. අපි ස්ක්‍රබ් එක කරලා අවසන් කරලා හොඳට පුළුන් වලින් පිහදාලා ටිෂුව එකකින් ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි නැවත ටෝන එක භාවිතා කරනවා. හැම පියවරකදීම ටෝන එක තමයි අවසන් කරන්නේ. දැන් මේ ටෝන එක ස්ක්‍රබ් එක කරලා දෙනවා. දැන් අපි සම මතු පිට ඇති මැරුණු ශෛල ඔක්කොම ඉවත් කරගෙන තියෙන්නේ. එහෙනම් සම ඉතාමත්ම පිරිසිදු පැහැපත් හමක් බවට පරිවර්තනය කරගෙන හමාරයි. ටෝන එක පාවිච්චි කරනවා අපි නැවත වතාවක් සමේ pH බැලන්ස් එක ඇති කර ගැනීම සඳහා. අපි ළඟට සූදානම් වෙන්නේ මසාජ් කිරීම සඳහා. ඇයි මුහුණක් මසාජ් කරන්නේ? ඔබ දන්නවා මුහුණේ ඉතාමත්ම සියුරු ස්නායු තියෙනවා, නහර තියෙනවා. මේ නහර උද්දීපනය වෙන්න ඕන. එතකොට තමයි සම ඇතුළත ඇති රුධිරය හොඳට සංසරණය වෙන්නේ. ඔබ දන්නවා ගොඩක් අයගේ ඇස් වටා කළු වෙලා තියෙනවා. ඉතින් ඇස් වටා කළු වෙන ප්‍රධාන හේතුව තමයි රුධිර සංසරණය හොඳට සිද්ධ නොවීම. ඒ නිසා හොඳට මතක තියාගන්න අපි මාසයකට වතාවක් අවම වශයෙන්ම සම අපේ මුහුණේ සම මසාජ් කරන්න අවශ්‍යමත්. ඒ විදිහට දිගටම කිරීම තුළින් සමට හොඳ පෝෂණීය තත්ත්වයක් ලැබිලා සම පැහැපත් සමක් බවට, නිරෝගිමත් සමක් බවට, තරුණ පෙනුම ඇති කරගන්න ඔබට පුළුවන්කමක් තියෙනවා මේ මසාජ් කිරීම තුළින්. හැබැයි නිකම් මසාජ් කරන්නත් එපා. හොඳට මතක තියාගන්න මේ ෆේෂල් ට්‍රීට්මන්ට් එකක් කරනකොට තමයි මේ මසාජ් කිරීම සිද්ධ වෙන්නේ. එහෙනම් මතක තියාගන්න මසාජ් කිරීම තුළින් සමට සිද්ධ වෙන්නේ සමේ රුධිර සංසරණය හොඳින් සිද්ධ වීම. ඒ තුළින් ඔබේ ලස්සන මුහුණක් ඇති කරගන්න පුළුවන්කමක් තියෙනවා. පෝෂණීය මුහුණක් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. මසාජ් කිරීම අපි හොඳටම මතක තියාගත් යුතුදක් තමයි සමේ තියෙන ප්‍රධාන පේශීන් නිල උද්දීපනය වෙන්න අවශ්‍ය නැහැ. මේ නිල උද්දීපනයේදී අපි මතක තියාගන්න ප්‍රධාන නිල තියෙනවා අපේ මේ තොල යට තියෙනවා, මේ ඇස් දෙක දෙපැත්තේ තියෙනවා, මේ තොල උඩ තියෙනවා, නහය උඩ තියෙනවා, මේ ඇස් පිහාට උඩ තියෙනවා. මෙන්න මේවා උද්දීපනය වුණොත් තමයි අපි කරන ප්‍රතික්‍රියාව හොඳට සමට ලැබෙන්නේ. ඒ නිසා මේ මසාජ් එකේදී අනිවාර්යයෙන්ම මේ නිල උද්දීපනය වෙන විදිහට අපි මසාජ් කිරීම ඉතාමත්ම වැදගත් වෙනවා. අපි ආවට ගියාට මසාජ් කරන්න හොඳ නැහැ. ඔබට පේනවා ඇති මේ මසාජ් කිරීමේ ක්‍රමවේදය. ඒ වගේම තමයි අපි වයසට යෑමේදී අපිට දැනෙන දෙයක් තමයි අපේ බෙල්ල රැලි වැටෙනවා, නලල රැලි වැටෙනවා. බෙල්ල සහ නලල තමයි අපේ රැලි වැටෙන්නේ. මං හිතනවා විශේෂයෙන්ම අපි බෙල්ලට සහ නලලට ටිකක් තද වෙන්න, බෙල්ලේ රැලි ටිකටත් නලලේ රැලි වලටත්
අත අපේ තද කරලා අල්ලන්න අවශ්‍ය වෙනවා. එතකොට රැලි වැටීමේ ප්‍රවණතාවය අඩු වෙලා යනවා. මොකද කෙනෙක් දැක ගාමු මුහුණ දිහන බලන්නේ මේ මුහුණේ නලලේ හැරි බෙල්ල හැරි රැලි තියෙනක මම දැක්ක ගමන් හිතනා ටිකක් වයසයි කියලා. ඒ නිසා ඔබ ඒ තත්ත්වයට පත් වෙන්න එපා. ඔබට පුළුවන්කම තියෙනවා මේ මසාජ් කිරීමේදී බෙල්ල සහ නලල ටිකක් තද වෙන විදිහට ඇඟිලි තුඩු වලින් පිරිමැදීම තුළින් ඒ රැලි ගැතිය නැති කරගන්න. අපි ඊළඟටත් කරන්නේ ටෝන එක භාවිතා කරන එක. මං කිව්වනේ හැම පියවරකින්ම ටෝන එකක් දාලා තමයි නතර කරන්නේ. දැන් අපි ආපහු ටෝන එක භාවිතා කරනවා මසාජ් කරලා ඉවර වෙලා. ටෝන එක හොඳට හැබැයි අතින් ගන්න හොඳට මතක තියාගන්න පුළුන් කෑල්ලකින් තමයි ගන්න ඕනේ. ඒ තරම් සිවුම් විදිහට තමයි මේ මූණට දැන් සත්කාර කරන්න ඕනේ. ඇයි අපි ක්ලීන් කරගෙන තියෙනවා, මැරුණු ශෛල ඉවත් කරගෙන තියෙනවා, සමේ සුදුර සංසරණය සිද්ධ කරගෙන දැන් හැම ඉතාමත්ම සිවුම් වෙලා තියෙනවා. ඒ නිසා අපි ඒකට ඒ විදිහටම කටයුතු කරන්න අවශ්‍ය වෙනවා. අපි ටෝන කරගෙන අවසාන වෙලා දැන් අපි පාවිච්චි කරන්න හදන්නේ පැක් එක. මේ පැක් වර්ග ගොඩාරියක් අද වෙළඳ පොලේ තියෙනවා. නොයෙක් පැක් වර්ග තියෙනවා. ඒ නිසා ඔබට කැමති පැක් වර්ගය පාවිච්චි කරන්න ඕන. අපි තව ඉස්සරහට ඔබට විවිධ පැක් වර්ග ගැන කියලා දෙන්න සූදානම් වෙනවා. අද අපි සාමාන්‍ය පැක් එකක් තමයි භාවිතා කරන්නේ. පැක් එකක් දාලා කොච්චර වෙලාවක් ඉන්න ඕනාද? ඒක තමයි තියෙන ගැටලුව. ගොඩක් දෙනෙක් කියන දේ තමයි විනාඩි 20ක් ඉන්න ඕන, 30ක් ඉන්න ඕන, 25ක් කියලා. එහෙම දෙයක් නැහැ. පුද්ගලයාගේ තියෙන ඇඟේ තියෙන හීට් එකත් තමන්ගේ රූපලාවන්‍යාගාරයේ තියෙන හීට් එකත් මේ දෙක අනුව වේලෙන ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ නිසා වේලෙන්න ඉඩ හරිච්ච ගමන්ම අපි මේක ඉවත් කරන්න ඕන. ඒ නිසා ෆේෂල් එකක් කළා එහෙම මෙහෙ යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. ළඟට වෙලා ඉන්න අවශ්‍ය වෙනවා. දැන් අපි මේ පැක් එක දාන්නේ හමට උනා ගැනීමේ ශක්තියක් ඇති කරන්න. හැබැයි හමට උනා ගැනීමේ ශක්තියක් ඇති කරන එක ඇඟේ හීට් එකත් එක්ක මේ දාපු පැක් එකේ ගුණාත්මභාවය උඩට වාෂප වෙන්න පුළුවන්. ඇයි ඇඟේ හීට් එක පිට වෙනවනේ. ඒ නිසා හොඳට මතක තියාගන්න අපිට ඒක ඇතුළට උනා ගැනීමට අවශ්‍යයි. ඒ සඳහා අපි වෙනම ටිෂු එකක් මේකට භාවිතා කරනවා. අපි පාවිච්චි කරන හැටි ඔබට පෙන්නන්නම් කොහොමද ටිෂු එක කියලා. ඒක ටිෂු එක නිකන් ටැබ්ලට් එකක් වගේ තියෙන්නේ. වතුර දැවුමහම ඒක නිකාම දිගැරෙනවා. ඒක මුහුණට තියන්නයි ඕනේ. තිබ්බහම අපි දාපු මේ පැක් එකේ ගුණාත්මභාවය සමට උනා ගැනීමේ ශක්තිය ඇති වෙනවා. අපි පැක් එක දාලා ඉවරලා ඊළඟට ඇස් දෙකට iPads දෙකක් තියන්න ඕන. ඇයි? ඒකත් ඔබයි ඇයි iPads දෙකක් තියන්න ඕනේ ඇස් දෙකට කියලා. අපේ මේ මුහුණ සිසිල් වෙනකොට මේ සිසිල් භාවයේ ඇඟේ තියෙන රශ්මිය පිට වෙන්නේ ඇස් දෙකෙන්. එතකොට ෆේෂල් එකක් ඉවරලා ඇස් දෙක රතු වෙනකොට එන පාරිභෝගිකයා ඒකට කැමති නැහැ. මගේ ෆේෂල් එක කළා ඇස් දෙක රතු වෙනවා කියලා. ඒ නිසා ඇස් දෙක අනිවාර්යයෙන්ම සිසිල් කළ යුතුයි. ඔබට පුළුවන් නම් වඩා හොඳ පිපිඤ්ඤා ඉස්ම ටිකක් තියන්න. තේ බීල වෙලා විසි කරන තේ කහට දෙක පොට්ටනි දෙකක් හදලා තියාගන්න. මේ වගේ දේවල් කිරීම තුළින් ඇහැට ඉතාමත්ම සිසිල් භාවයක් ලබා ගන්න පුළුවන්. අපි සාමාන්‍ය වතුර තමයි අද පාවිච්චි කරලා තියෙන්නේ. මේ වතුර iPads දෙකට තියාගන්න. දැන් අපි ඊළඟට කරන්නේ මේ ටිෂු එක හදාගන්න හැටි. මේ තියෙන ටිෂු එක අපි දාගන්නවා වතුර එකට. මේ දැන් මහා මේක නිකම්ම දිවෙයිලා එනවානේ. හරි ලේසි. වෙළඳ පොලේ අද මේව ඕන තරම් තියෙනවා. දැන් ඔය දාන්නේ දිගහැරගත්ත ටිෂු එක. ඔබට පේන ඇති මේ තියනේ දිගහැරගත්ත ටිෂු එක. ඇස් දෙක වෙනම, නහය වෙනම, කට වෙනම තියලා මේක අපිට මුණට දාලා තියන්නයි ඕනේ. එතකොට අපි දාගත්ත පැක් එකේ ගුණාත්මකභාවය හැමතෙ උනා ගන්නවා. එතකොට ඒ තුලින් තමයි හැමත අවශ්‍ය කරන පෝෂණීයත්වය ලබා දෙන්නේ. මේ පැක් එකේ තියෙන ගුණාත්මකභාවය සමට ලබා දෙන්නේ ඒ තුලින්. දැන් අපි විනාඩි 15කට විතර පස්සේ පැක් එක හොඳට ඉවත් කරගන්නවා. මේ ඉවත් කරගන්නේ ස්පොන්ජ් දෙකකින් නෙමෙයි, වතුර පෙඟවූ පුළුන් වලින්. හොඳට පැක් එක ඉවත් කරගන්න අවශ්‍ය වෙනවා. ඉවත් කරගෙන ඉවරලා අපි නැවත ටිෂු එකකින් පිහදා ගන්න අවශ්‍ය වෙනවාමයි.
ෆැක් එක අපි හොඳට ඉවත් කරගත්තට පස්සේ දැන් අපි නැවත ටෝන එක භාවිත කරන්න හොඳට මතක තියාගන්න. හැම හේකින් පස්සේ අපි ටෝන එක භාවිත කරන්න කියලා ඔබට වරින් වර කියනවා ඒ මූණට අවශ්‍ය කරන පෝෂණීය තත්ත්වය ලබා දීම සඳහා. දැන් අපි ටෝන එක භාවිත කරනවා. ටෝන එක භාවිත කළා ඉවරලා අපි පාවිච්චි කරන්න ඕන ඩේ ක්‍රීම් එකක් හෝ රාත්‍රී කාලේක නම් නයිට් ක්‍රීම් එකක්. විශේෂයෙන් උදේ වරුවක තමයි ෆේෂල් එකක් කිරීම ඉතාමත්ම සුදුසු වෙන්නේ. ඒ කියන්නේ සමට උනා ගැනීමේ ශක්තිය වැඩි. අපි ඩේ ක්‍රීම් එකක් හරි මොයිස්චරයිස ක්‍රීම් එකක් හරි භාවිත කරන්න ඕන. ඇයි අපි ඒක භාවිත කරන්නේ? ඒකනත් ඔබ දැනගන්න ඕන. අපි දන්නවා ෆේෂල් එකක් කරලා වෙලා පාරිභෝගික අපේ රූපලාවන්‍යගාරයෙන් එළියට යනවා. එළියට යනකොට යන්නේ අවුවට. මේ අවුවට යනකොට මුහුණ රැලි කර ගැනීමක් සිද්ධ වෙනවා. එතකොට හිරු කිරින් තියෙන අල්ට්‍රාවයලට් කිරණේ සමට පතිත වුනහම සම අවපැහැ ගැනීමක් සිද්ධ වෙන්න පුළුවන්, රැලි වැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා තමයි අනිවාර්යයෙන්ම අපි මොයිස්චරයිසර් ක්‍රීම් එකක් හෝ ඩේ ක්‍රීම් එකක් භාවිත කළ යුතු වන්නේ. මම හිතනවා මේ විදිහට සුමාන 3කට වතාවක් තමන්ගේ සමට අවශ්‍ය කරන මේ පෝෂණීය තත්ත්වය ප්‍රතික්‍රමයේ කළොත් එම ඔබ ලස්සන රූමත් තරුණියක් වෙන්න පුළුවන්. සමහර අය හිතයි දන්නේ මේක තරුණියන්ට පමණක් කියලා. නෑ, කාන්තා පිරිමි භේදයෙන් තොර ඕනම කෙනෙකුට මේ ප්‍රතික්‍රමයේ කරන්න පුළුවන්කමක් තියෙනවා. මම හිතනවා ඒ තුලින් ඔබ ලස්සන සුන්දර පැහැපත් සමක් ඇති කරගන්න ඔබට පුළුවන්කම තියෙනවා. එහෙමනම් මම හිතනවා අද දවසේ ඔබට අපි නිවැරදිව පේෂල් එකක් කරන ආකාරය පැහැදිලි කළා. ඒ තුළින් ඔබේ රූපලාවන්‍ය ජීවිතයට අත්ලක් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.